හරි එතකොට දැන් කිව්වේ අර අපි මුල් කොටස් දෙක නම් අපි මේ අ, කතා කරා. ඒ කියන්නේ මේ පින්වත් ආනන්ද යම් රූපයක් කෙරෙහි ආශාවෙන් ඇලිලා ඉන්නවා නම් යම් රූපයකට කැමති වී සිටිනවා නම් එබඳු රූපයක් නැසී වෙනස් වෙලා ගිය විට ඒ හේතුවෙන් ශෝක වැළපීම් දුක් දොම්නස් උපදින්නේ නැත්තම් එබඳු එකම රූපයක්වත් මම දකින්නේ මට මතකයි මේ සූත්‍රය අපිට ඔය ධම්මජීව ස්වාමීන් වහන්සේ විස්තර කරලා දෙද්දී මේ කෑල්ලට එද්දී මේක අපිට කිව්වා මේ කෑල්ල හොඳට විස්තර කරලා තියෙන සිද්ධුවක් තියෙනවා අර මොහිදින් බෙග්ගේ මේ කෝ සැපතක් සංසාරේ කියලා. අන්න ඕක මම මතක කරනවා කෝ සැපතක් සංසාරේ මේ අන්න ඒකේ හරියටම මේ කියන වචනේ අර්ථය හොඳට මොහිදින් බෙග් කියලා තියෙනවා කියලා. ඉතින් අපි ඒකත් අහලම ටිකක් මේ පළවෙනි ධානය ගැන ටිකක් කරුණු කතා කරමු. මොකද මොකද්ද මේ විතක්ක ਵਿਚාර සහිත ඒ පඨම ධානය ගැන පොඩි අදහසක් ඇති කරගෙන සූත්‍රය යමු. නැත්තම් මේක ටිකක් මේ අපිට තේරෙන්නේ නැහැ එකපාරට මේ ආනින්ජ සමාධිය කියනවා. ඊට පස්සේ විවේකජං මේ තියෙන අකුසල ධර්මයේ සවිතක්කං සවිචාරං ප්‍රීතිසුඛං පඨමඥානං කියන පොඩ්ඩක් අපි මේක ටිකක් මේ තේරුම් අරගෙන යමු. නැත්නම් අපි සූත්‍රය කියවුවකට ගියාට අපිට තේරෙන්නේ නැහැ ගොඩක් වෙලාවට මොනවද මේ උත්සාහ කරන්නේ කියන්න කියලා. මේ වාක්‍යය මටත් හිතුනේ මේක මේ හරියටම ඒකේ අර්ථය දැනන්න මන් දන්නේ නැහැ. ඒ සින්දුවේ හරියටම කියලා තියෙනවා මේ රූපයකට ඇලුන හින්දා තමයි මේ රූපයක් ඒ කියන්නේ සත්ත්වයේ සත්ව කියලා කියන්නේ මේ රූපයට ඇලිච්ච කියන ස්වභාවය. ඉතින් මේ ස්වභාවයමයි දුක. මේ ස්වභාවය වේ කියන්නේ පුද්ගලික රූපයට ඇල්ලලා නෙමෙයි. පුද්ගලත්වයේ කියන්නේ මේ රූපයට බැසගත් ස්වභාවය. බැඳිච්ච තණ්හා කරන ස්වභාවය. ඉතින් එතකොට ඒ ගීතේත් හැබැයි ඒක ලස්සනට තියෙනවා. ඒක ඒ ගීතේත් කියන්නේ මේ මායාව ආරම්භ වෙන්නේ මේ රූපයට බැඳිච්ච ස්වභාවය. ලස්සන මේක මට හිතෙන්නේ මේ ගීතය අරගෙන ඇත්තේ මේ බුදුරජාණන් වහන්සේගෙන් අහනවා මේ ප්‍රශ්නයක් සත්ත්ව සූත්‍රයේදී මේ සත්වයා කියන්නේ කාටද කියලා. බුදුහාරෝ කියන්නේ කොතනකවත් සත්වයේ කියලා කෙනෙක් ඉන්නවා කියලා. අහනවා මේ ආනන්ද හඳුර ස්වාමීනි මිනිස්සු මේ සත්වයා කියලා පුද්ගලයා කියලා කානවා කිමකින් පුද්ගලත්වයක් වේද කියලා අහනවා. බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා එහෙම පුද්ගලත්වයක් කියලා එකක් පුද්ගලයෙක් කියලා මේ කතා කරන්නේ සම්මුතියක්. අර මම කියලා මේ කතා කරන්නේ සම්මුතියක් සත්වයා කියලා. එම සත්වයා කියලා ස්වභාවයක් නැහැ. මේ රූපෙට ඇලිච්ච ස්වභාවයෙන් සත්වත්වයේ උපදිනවා කියලා කියන්නේ. මේ රූපෙට ඇලිච්ච ස්වභාවයෙන් සත්වත්වයේ උපදිනවා. අර මේ ඇති කල්ලි මේ වේ කියලා අපි කතා කරේ න්‍යාය. ඒ වගේ වේදනා සංඥා සංකාර විඥාන මේ කියන පංචස්කන්ධයේ තියෙන තණ්හාව තමයි ඔය සත්ත්ව කියලා කියන්නේ කියලා. ඒතර එකකින් ගන්න එපා. ඒක ඉතින් අර පංච පහක් තියෙනවා. ඒ පහට කවුරු හරි ඇලිලා වගේ තැනක්. ඒ ඇලිච්ච ස්වභාවය තුළින් සත්වත්වයේ උපදිනවා කියලා කියන්නේ බුදුහාමුදුරු. පුද්ගල ස්වභාවයේ උපදිනවා කියලා. නැතුව මේ සත්වයේ පුද්ගලයෙක් ඉන්නව නෙමෙයි කොහෙවත්. ඒකයි ගීතේත් කියන්නේ ඉතින් මේක තමයි දුක කියලා කියන්නේ. මේ රූපෙට බැඳිලා යන බැඳිච්ච ස්වභාවය. රූපෙට බැඳිච්ච ස්වභාවය රූපෙට කෙනෙක් තණ්හා කරනව නෙමෙයි. තණ්හාව තුලින් කෙනා හැදිලා තියෙන්නේ. කෙනෙක් කියලා ස්වභාවයක් මැවෙනවා. යන මේ රූපෙට තියෙන තණ්හාවත් එක්ක. ඉතින් එතකොට දැන් ඒක තමයි බුදුරජාණන් වහන්සේ මෙතන මේ විස්තර කරලා තියෙන්නේ. ඉතින් ඒ රූපේ කෙරෙහි ආශාවෙන් ඇලිලා ඉන්නවනම් රූපේ කෙරෙහි තණ්හාවක් තියෙනවනම් ඉතින් ඒක එයාට ඉතින් ශෝක වැළපීම් දුක් දොම්නස් පිච්චිල්ලක්ම තමයි. ඒ කියන්නේ සසරම තමයි. එතකොට දැන් අපි සූත්‍රයේ දැන් අපි මම අද මේ කාරණේ විස්තර කරන්නේ නැහැ. දැන් බුදුරජාණන් වහන්සේ දැන් ශූන්‍යතාවයේ පිහිටන්න කියනවානේ පුළුවන් තරම් විවේකයට නැඹුරු වෙන්න. ශූන්‍යතාවයේ පිහිටන්න කියලා දැන් බුදුරජාණන් වහන්සේ පෙන්නනවා කොහොමද අපි අපේ අභ්‍යන්ත කාමයෙන් වෙන් වෙලා දැන් මේ රූපේට ඇලිලා යන සත්ත්ව ස්වභාවය මේ තණ්හා ස්වභාවය මේකෙන් ගැලවිලා අභ්‍යන්තරික ශූන්‍යතාවයක් නිර්මාණය කරගන්නේ කොහොමද?
අපේ ඇතුලේ මේ භව රෝගයෙන් නිදහස් වෙන්නේ මේ රූපේට තියෙන තණ්හාවෙන් මිදෙන්නේ කොහොමද කියලා පෙන්වනවා. ඒකට බුදුරජාණන් වහන්සේ දේශනා කරන අභ්‍යන්තර හුදකලාවක් නිර්මාණය කරගන්න කියලා. දැන් ඊට පස්සේ ඕන දැන් පෙන්නනවා කොහොමද මේ අභ්‍යන්තරික හුදකලාව හදාගන්නේ. දැන් දෙවෙනි තුන්වෙනි පිටුවේ අපි අන්තිම ඡේදය පොඩ්ඩක් තේරුම් ගන්න බලමු. පින්වත් ආනන්ද, ආධ්‍යාත්මේ අජ්ජත්තමේව චිත්තං, ආධ්‍යාත්මයේ තුල සිත පිහිටවන්නේ තැම්පත් කරගන්නේ ඒකෝදි එකක කරගන්නේ සමාදහති සමාධිමත් කරන්නේ කොහොමද? ආනන්ද ඊට පස්සේ කියනවා භික්ෂුව විවිච්ඡේව කාමේහි විවිච්ඡේව අකුසලේ ධම්මේහි, කියන්නේ කාමයන්ගේ වෙන්ව අකුසල ධර්මයන්ගෙන් වෙන්ව සවිතක්කං සවිචාරං විවේකජං ප්‍රීතිසුඛං පඨමඥානං උපසම්පජ්ජ විහෙරති. අන්නේතර බුදුජානක කියන එයා කාමයන්ගෙන් වෙන්ව අකුසල ධර්මයන්ගෙන් වෙන්ව විතක්ක විචාර සහිත ප්‍රීතිය හා සැපය ඇති පළවෙනි ධානය ලබාගෙන වාසය කරනවා. ඒතකොට දැන් ඔය සාමාන්‍යයෙන් අපි අහලා තියෙනවානේ පළවෙනි ධානයේ තියෙන ලක්ෂණ පහක් තියෙනවා. ඒ කියන්නේ පළවෙනි ධානයේදී හිත පිහිටුවා කියන්නේ ලක්ෂණ පහක් පෙන්නනවා. මොකක්ද මේ ලක්ෂණ පහ? විතක්ක, විචාර, ප්‍රීති, සුඛ, ඒකාග්‍රතාව. ඔය පහ තියෙනවා නම් ඒ කියන්නේ යා පඨම ධානයේ තුල සිත තැම්පත් වෙලා තියෙන්නේ. පළවෙනි ධානයේ තුල හරි. දැන් ඒක දැන් කොහොම කිව්වට සමහරට හැමෝටම තේරෙන්නේ නැහැ නේ මොකද්ද මේ විතක්ක කියන්නේ, මොකද්ද විචාර කියන්නේ, මොකද්ද ප්‍රීති සුඛ ඒකාග්‍රතාව කියලා කියන්නේ කියලා. දැන් අපි අද මේ මම අර මෙහෙම කියන්නකො දැන් අද උදේ කමටහන් සුද්ධ කරද්දී අර කෙනෙක් ලියලා තිබුණේ කොලේ නැද්ද? කොලේ නෑනේ. අයින් කරාද කොලේ? කමන්නේ ඒ කොලේ මට දැන් කමන්නේ නැත්තම් අපිට මේ එයා ලියලා තිබ්බා එයා සක්මන් මළුවට ගියාට පස්සේ ඒ අර උදේ කමටහන් වාර්තාව ලියලා තිබ්බ කෙනා ලියලා තිබ්බා එයා සක්මන් භාවනාවට ගියාට පස්සේ මේ සිත සක්මනේ යන ගමන් වටපිට බලන ගතියක් ආවා කියලා. එහෙ මෙහෙ බලනවා. හැබැයි ඊට පස්සේ එයාට පුළුවන් වුණා කියනවා එයා අහපව් එයාගේ සක්මන්ට හිත ගත්තා. ඒ කියන්නේ දැන් අපි හිතුව මෙහෙම උදාහරණයකට දැන් අපි කාමයේ අතහැරලානේ මෙහෙට එන්නේ. දැන් මේ වගේ තැනකට අපි එන්නේ කාමයේ කියන්නේ විචිත්‍රත්වය. කාමයේ ස්වභාවය තමයි මේ කාමයේ තියෙන්නේ මේ විසුතුරු භාවය. කියන්නේ කාමයේ ලක්ෂණය කියන්නේ දැන් කාමයේ හැම වෙලෙම එක අරමුණක ඉන්න බෑනේ. කාමයට විවිධත්වයක් අවශ්‍ය කරනවා. කියන්නේ දැන් හිතන්නකෝ දැන් අපි උදේ කෑපු එක දවල්ට කද්දී අපිට එපා වෙන්නේ. ආයෙ රැයට කන්නේ නැහැනේ අපි මාරු කරනනේ. මොකද මේ කාමයට හැම වෙලෙම මේ එකට වෙනස් වීමනේ. මොකක් හරි තෝරපු ගමන් ඒක එක දිගට ඉන්න ආස නැහැ. ටක් ගාලා ඒ කාමයට දේවල් එපා වෙනවා. ඒ නිසා ඒ කාමයේ නැව අරමුණු මාරු කරනවා. දැන් ඉතින් අපි උනත් බලන්න ඕනේ. අපි වෙන අපෝ දැන් ඇති ඒ සින්දු ඇහුවා. වෙන එකක් අහමු. අර හැම වෙලෙම නිකන් අර අරමුණු වෙනස් කරන්න ඕනේ. එක අරමුණක ඉද්දී එපා වෙන ගතියක් එනවා. ඒ නිසා ඒ කාමාවචර හිතක ස්වභාවය තමයි කාමයට බැඳිච්ච අරමුණු වෙනස් කරන්න ඕන ගතියක් තියෙනවා. අරමුණු විවිධ විචිත්‍රතාවය ඕනේ එකට. ඉතින් ඒක තමයි කාමයේ ලක්ෂණය. දැන් එතකොට දැන් අපි මේ වගේ භාවනා මධ්‍යස්ථානයකට ඇවිල්ලා දැන් අර දැන් උදේ ලියලා තිබ්බේ සක්මන් කරද්දී සක්මන් කරන්න ගියාට මේ කාමාවචර දැන් අපි ගෙවල් දොරවල් පරණ ස්වාම පුරුෂයා බිරිඳ අතහැරියා. හරි දැන් කාමයේ අතහැරියානේ. කාමයේ අතහැරලානේ අපි මේ වගේ තැනකට එන්නේ. පරණ කවුරුත් නැහැ අපිට දැන් මෙතනදී. හැබැයි කාමයේ අතහැරියට තාමර කාම අරමුණු වලට ඇදෙන ගතිය ඉවර වෙලා නැහැ. කාමය
කාමයේ අතහැරලා තමයි මෙහෙට ආවේ. හැබැයි කාම තණ්හාව තාම සම්පූර්ණ ඉවරලා නැහැ. ඒ කාම තණ්හාව තියෙන හින්දා අර සක්මන් මළුවට ගිහිල්ලා සක්මන් කරන ගමන් නිකන් ඇස් යන ගතියක් තියෙනවා. ඒ කියන්නේ දැන් මේ අර උදේ කමටහන් ලියලා තිබ්බේ සක්මන කරන ගමන් ආව හැබැයි මොකද්දෝ යාට ආවලු 100ක් අර ලැජ්ජ බයක් මේක සෙට් වෙන්නේ නැහැ මේකට කියන එක ඒක අන්න ඒක තියෙනවනේ ඒක නැති වුණොත් කරන්න දෙයක් නෑ. එතකොට නැත්තම් ගෙම්බ වගේ බලනවා. අර එයාගේ ඇතුළෙන්ම මේක එන්න ඕනේ හිරියොත අප්ප දෙක පොඩ්ඩක්. ඒ කියන්නේ ඒක තමයි සතිය හැටි. සතිය ආවනම් සතිය කියනවා උඹ මේ කරන දේ මේකට ගැලපෙන්නේ නැහැ කියන එක. නුඹ මේ අන්නේ අර ඒ සක්මන් මළුවේ සක්මන් කරපු කෙනාට අර උදේ වාර්තාව ලියලා තිබ්බ කෙනාට ඒක ඇවිල්ලා තිනවා කොහේ හරි දැනකින් අර ඇවිලා ඇතුලේ මැසේජ් එකක් දෙනවා මේක ගැලපෙන්නේ නැහැ. නුඹ මේ තරම් වෙන්නේ නැහැ කියන්නේ නුඹ මේ කාමයේ අතහැරලා ආවේ. කම් සැප හොයන්න නෙමෙයි ආවේ. කාමයේ කියලා කියන්නේම අසහනයක්. ඕකේ ඇඬිල්ලක්. ඕක තියෙන්නේ පිච්චිල්ලක්. ඕක නිකන් කාමයේ බුදුහාඳුරෝ පෙන්නන්නේ නිකන් අර දදයක් හාරන වගේ. දදයක් ඉතින් තුවාලේ හාරන්න සැප වුණාට තව වේදනාවනේ ඇති වෙන්නේ. හැබැයි අර බලන්නකො පොඩි කාලේ අපි තුවාල කහන්නේ අම්මලා කෑ ගහද්දි තව පහුරු ගන්නවා. තව බුදුහාර කියන්නේ කාමයේ හොයනවා කියන්නේ හිත කාමයේ හොයනවා කියන්නේ දදයක් පහුරු ගන්නවා වගේ. හැබැයි ඉතින් ඒකේ සැපයක් නැතුව නෙමෙයි. හැබැයි මේක මහා වේදනාවක්. ඒ සැපය කිව්වට ඒක වේදනාවක්මනේ සැප කියලා විඳින්නේ. ඒ අර තුවාලේ පහුරු ගාද්දි. හැබැයි ඒතර කහන කැහිල්ලට අපි කියන්නේ කැහිල්ල කියලා. කැහිල්ලට කහනවා. කැහුවට ඒක ඒ උනාට මේ මිනිස්සෙක් කහන්නේ සැප කිව්වට ඒක ඇත්තටම නික් කරගන්න දෙයක් නැහැ. ඒ කහන නිසා කහනවා. ඒ වගේ බුදුහාරෝ කියන්නේ මේ කාමයට බැඳිච්ච හිත කාමාවචර හිත නිකන් මේ දදයක් තුවාලයක් හාරන කෙනෙක් වගේ. එන්න තව වැඩි වෙනවා මේකේ ප්‍රශ්නේ. එන්න තව වේදනාව වැඩි වෙනවා. හැබැයි අපි එක පැත්තකින් දුක් වෙන්න හොඳ නැහැ. දැන් මේ සක්මන් මළුවට ගිහිල්ලා සක්මන් භාවනාව කරද්දි දැන් හිත පිට ගියා. හිත ගිහිල්ලා හිතේ තියෙනවනේ තාම නිකන් අර මේ කියන්නේ මේකට එච්චර එහෙම ආවට ඒ තරම්ම තාම එහෙම ඒකට කැමති නැහැ. හිත පොඩ්ඩක් ආසයි නිකන් විවිධත්වයට තාම තියෙනවා. තාම අර ඇතුළ විචිත්‍රත්වයට ආස ගතිය තියෙනවා. තාම විවිධත්වයේ හොයන ගතිය තියෙනවා. තාම මේ අර කියන්නේ දැන් අපි අර ලිඳක් ඉස්සට මඩ ලිඳක් ඉස්සට මේ මඩ ගඳ තියෙනවා නිතුරු වෙලා. මඩ නැති වුණාට දැන් මම කියන්නේ දැන් මඩ ලිඳ නම් කියන්නේ මං ගත කරපු මගේ කාමාවචර ජීවිතේ ඒක ඒ ජරාව අතහැරියම. හැබැයි අතහැරියට තාම මේ හිතේ එකේ ගඳ පොඩ්ඩක් තියෙනවා. ඒ ඇසුරු කරපු ගතිය ඒ කාමේ läගගත්ත ගතිය මඩේ. දැන් මේක පිරිසුදු වතුර දැන් ලිඳ ඉස්සට මේ සිත ඉස්සට සිතට ඔක්කොම අතහැරලා දැම්මට තාම මේකේ ගඳ තියෙන හින්දා මොකද්දෝ ගඳට ඇදෙන ගතියක් තියෙනවා. ඒක ඉතින් කරන්න දෙයක් නැහැ. ඒක හිතේ ධර්මතාවයක්. ඉතින් හිත කියන්නේ මේක එයාට වැඩිපුර කෙලස් අරමුණු ගන්න පුළුවන් පැත්තට ඇදෙනවා. ඇදෙන්න පටන් ගන්නවා. එතකොට දැන් මෙන්න මේක ඇදෙද්දී ඒ යෝගාවචරයට එනවනම් අර සිහිය මම ඉන්න ඕන තැන නෙමෙයි කියන එක. මම කලින් කිව්ත නෙමෙයි මේ කරන්න කියලා ඒ සිහිය ආවනම් ටක් ගාලා ඇදලා එනවා. ටක් ගාලා ඒ තමන්ට තේරෙනවා දැන් ඉන්නේ තමන් ගෝචර භූමියේ නෙමෙයි. දැන් මම මේ සක්මන් මළුවට ගියේ සක්මනේ සතිපට්ඨානේ වඩන්න. හැබැයි දැන් ඉන්නේ සම්පූර්ණ හිත ගිහිල්ලා. දැන් මගේ සම්පූර්ණ හිත ගිහිල්ලා තියෙන්නේ එළියට බාහිරට. දැන් මම මත් වෙලා තියෙන හිත. දැන් මගේ හිත සම්පූර්ණ මත් වෙලා තියෙන්නේ මේ සද්දෙට ඒ රූපයකට. හැබැයි මෙන්න මේකේ බලන්න කොච්චර මත් උනත් මොකක්දෝ තැනක ඒක දැනගන්න පුළුවන් සිහිය තියෙනවනේ. අන්න ඒකයි අපි අගේ කරන්න. දැන් මන් දන්නවා මගේ හිත දැන් පිට ගිහිල්ලා තියෙන්නේ. දැන් මගේ හිත මත් වෙලා තියෙන්නේ කාම අරමුණක. මගේ හිත රූපයක මත් වෙලා තියෙන්නේ. කාමයේ කිව්වම මේ රූප විතරක් නෙවෙයි. කියන්නේ රූප, ශබ්ද රූප, ගන්ධ රූප, රස රූප, ස්පර්ශ රූප. ඒ වගේ ධම්ම සිතිවිලි, කාම සිතිවිලි, ඒ රූප, ශබ්ද, ගන්ධ, ඊතර ඔය ඔක්කොටම ගන්න අපි කාමයේ කියලා.
එක්ක ශබ්දයකට, එක්ක රූපයකට, එක්ක ගඳකට, එක්ක ස්පර්ශයකට මාව දැන් මේ මත් වෙලා තියෙන්නේ. ඒ මත් වුණාට පස්සේ සිහියෙන්නේ නැහැ. දැන් හිතලා බලන්න නිකන් මම මේ කියනවට නිකන් කොල්ලෙක් කෙල්ලෙක් ලව් එක පටන් ගත්ත කාලේ නිකන් බලන්න. ඒ දෙන්නට ඒ ටයිමින් එක තේරෙන්නේ නැහනේ. ටයිමින් එක තේරෙන්නේ නැහැ. Taman ඉන්නේ නිහඬාරණේද, නිහඬාරණ කියන්නේ පන්සලක්ද, ගාඩන් එකද මොකක්වත් මතක නැහැ. මොකක්වත් නැහැ. ඒ දෙන්නට දැන් ඒ නිකන් ඒක මෙහෙමයි දැන් ඒක. දැන් එක්කෝ බලන්න ඒක හොඳට හොයනකොට එක්කෝ අලුතෙන් ලව් එකක් පටන් ගන්න නැත්නම් නිකන් ඔබ නිකන් මෙහෙට ඇවිල්ලා ටිකක් කාලෙකට පස්සේ ඔබේ පරණ එෆෑ එකක් ආවට පස්සේ නේ ඔබට තේරෙන්නේ නැහැ නේ. මොකද ආයේ අලුත් වගේ නේ ඒක ටිකක්. ආයේ ඒක නැවුම් වගේ. ආයේ නැහුම් වගේ ඔබට ටයිමින් යනවා තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ ඇත්තටම තරුණ කොල්ලෙක්ට තරුණ කෙල්ලෙක් ඒ කියන්නේ ආදර හැඟුම් තියෙන මුල් කාලෙදී ඒ දෙන්න එකතු වුණාට පස්සේ ඒ දෙන්නට ටයිම් එක යනවා තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ බලන්න එළි වෙනකම් ෆෝන් එකේ ඉන්නේ. කාලේ දැනෙන්නේ නැහැ. අන්න ඒක තමයි මේ මනසේ. මනස ඒ තරම්ම මේකේ මත් වෙලා. වෙලාව තේරෙන්නේ නැහැ. මම කොහෙද ඉන්නේ කියලා තේරෙන්නේ නැහැ. මම මොකද්ද කරන්න ආවේ කියලා තේරෙන්නේ නැහැ. කොහොම අමතක කරලා දානවා. ඒ තරම්ම ඒකේ තියෙනවා මොකද්දෝ මත් කරන සුන්දරත්වයක්. මත් කියන්නේ ඒ තරම්ම මත් කරලා දානවා ඒ හැඟුම් අපිව. ඒ කාමයේ හැටි ඒක. කාමයේ කියන්නේ කාමයේ මත් කරන අර කහනවා වගේම තමයි. ඒකේ තියෙනවා ඒකට මිනිස්සු ඔච්චර ඇදිලා යන්නේ ඒකේ තියෙනවා මේ හරි මත් කරන ස්වභාවයක් අපිව. ඒ අත්දැකීමට යද්දී ඒ කියන්නේ අපිට අපිව නොදැනෙන කැලලා. එතකොට ඊට පස්සේ ඉතින් මොකද වෙන්නේ? ඉතින් ඊට පස්සේ ඕකේ දැන් ඔය කාමයේ මත්වීමේ ඔය කියන ඔය ආදරේ මත් වෙන්න ගියාට පස්සේ ඔය මත්වීමේ ප්‍රතිඵලනේ ඉතින් මේ අපි කියලා කියන්නේ. ඉතින් අපේ අම්මා තාත්තගේ මත්වීමක ප්‍රතිඵලයක්. නේ අපි මේ කියලා කියන්නේ වෙන මොකුත් නෙමෙයි. වෙලාවට අපි හින්දා එහෙම එකක් වෙන්නේ නැති වෙයි. ඒ කියන්නේ හින දුක්ඛ ස්කන්ධයක් එළියට දැම්මනේ. දැන් කාබල්ලකෝ වේදනා ස්කන්ධයක්. ඒ දෙන්න මත් වෙන්න ගිහිල්ලා අපිත් දැන් මත් වෙලා තියෙන්නේ. අපිත් දැන් දුක් විඳින්න වෙලා තියෙන්නේ. මේකකට ඇවිල්ලා. එහෙම කාටවත් චෝදනා කරන්න බෑ. ඉතින් අපි ඇතුලේ තණ්හා විද්‍යාව නැත්තම් අපි මේ රූපයකට ආයේ එන්නේ නැහැ. ඒ වුණාට අර ආස්වාදයට මත් වෙලා ගියා. අරකට අහු වෙලා ගියා. ඒ අහු වුණාට පස්සේ මේක අපිට තේරෙන්නේ නැහැ මොනවා අපිට වෙනවද කියලා. අහු වුණාට පස්සේ ඉතින් බලන්නකෝ දැන් මෙහෙ වුණත් කී දිනෙට පාත් එක කෙලවෙලා ගියාද? ඇඩ්‍රස් නැතු වෙලා ගියාද? ඊට පස්සේ පේන්නේ අපි ඔක්කොමලා හතුරු වගේ. මේක මේ ආදරය ගැන කතා කරලා ප්‍රැක්ටිකල් කරන්න එහෙම දෙන්නේ නැහැ. කතා කරන්නේ ප්‍රේමය ගැන මනුස්සත්වයක්වත් නැහැ. ඊට පස්සේ කේන්ති යනවා. ඊට පස්සේ මල්ල පයින්න ගන්නවා මේ කියන එක නෙමෙයි මෙතන තියෙන්නේ. කියන්නේ ආදරය ගැන ඒ උනාට ඒකට කිසිම ඉඩක් දෙන්නේ නැහැ. ඒ වගේ මාර තරහ යනවා. අනිත් අයව පේන්නේ නැද්ද? අනිත් අය අපි නිකන් අපි විතරක් බයිට් කරන්නේ. අනිත් අය ඕනි තරම් එහෙම chance ගන්නෙ. ඒකට මත් වුනහම මුළු ලෝකෙම පේන්නේ ඒකට විරුද්ධ වෙන අය හතුරු වගේ. ඒක තමයි ඒකේ හැටි. يعني ඒ තරම්ම ඒකට läගගෙන ඉවරයි විඥානේ. ඒ ගැල්ලට අහු වුණාම ඒක යාට තේරෙන්නේ නැහැ. ඉතින් ඔක මිනි මැරුම් වලින් ගහගෙන මරාගෙන නතර වෙන්නේ අන්තිමට. ඒ බලන්නකෝ ඒ තරම්ම ඒකේ තියෙනවා මොකද්දෝ මත් කරන ගතියක්. පිස්සු හද්දන ගතියක්. ඒ ස්වභාවයට ඒ ආකර්ෂණ වෙලා ගියාට පස්සේ මත් වෙලා ගියාට පස්සේ අර ඒක තමයි මම එතකොට අර තරුණයට ඉන්න තැන මතක නැහැ. යෝන් තරුණියට ඒ කාලේ දැනෙන්නේ නැහැ. කාලයක් තේරෙන්නේ නැහැ, තැනක් තේරෙන්නේ නැහැ. දවස් වේලාව තේරෙන්නේ නැහැ. නිකන් එන්නත් කරලා වගේ මොකක් හරි නිකන් ඩ්‍රග් එකක්. නිකන් මද්‍රව්‍යයක් එන්නත් කරලා වගේ, නිකන් සිහි කල් වෙලා වගේ. එතකොට දැන් හැබැයි මොකද්දෝ ජොලියක ඉන්නවා. මොකද්දෝ මත් වෙච්ච සතුටක් පේනවා. ඒ කාමයේ සැපක් නැහැ කියන්නේ නැහැ නේ. සාමයේ සැපයක් තියෙනවා. අර පරිප්පු ටික කණ්ඩ ඉස්සෙල්ලා මුල් කෑල්ල සැප නැත්තම් ඕක අපි ඔය කොට අහුවෙවි යන්නේ නැහැ නේ. ඕක මත් වෙලා ඊට පස්සේනේ පරිප්පු ටික දෙන්නේ. වේදනාව දෙන්න ඉස්සෙල්ලා අර ටික අරකට මත් කරවනවා. මත් කරලා ඒ කාලේ ඊට පස්සේ ඒකට ඇඩික් වෙනවා.
ඇබ්බැහියකටපත් වෙනවා. ඉතින් ඊට පස්සේ අර මුළු වේදනාස්කන්ධෙම එයා හරහා එනවා. අර පැකේජ් එකම දුක්ඛස්කන්ධේ වෙන්වීමේ දුක, වෙන කෙනෙක්ට ලැබීමේ දුක. එතකොට මෙන්න මේ වගේ හිතක් අපි තේරුම් ගත්තට පස්සේ දැන් මේ වගේ සිතක්නේ අපිට තියෙන්නේ. දැන් මේ වගේ සිතක් තියෙද්දි අපි තේරුම් ගන්නවා මේ කාමාවචර සිත එහෙම එකපාරට අපි දැන් මේ වගේ තැනකට ගිහිල්ලා නිකන් තිබ්බොත් එහෙම අභ්‍යන්තර ශූන්‍යතාවයක් පිහිටන්නේ නැහැ. ඒකයි බුදුහාමුදුරුවෝ කියන්නේ පළවෙනි ධානයෙ ඉන්න කියලා කියනවා. බලන්න බුදුජානන් වහන්සේ එහෙම මේ ධානය මෙතන ප්‍රතික්ෂේප කළා නැහැ. මේ වැඩේට ආව නම් අභ්‍යන්තරික අර පරම ශූන්‍යතාවයේ නිර්මාණය වෙන්න පෙර ඉස්සෙල්ලා පඨම ධානයේ හදලා අර කාමයෙන් අයින් වෙන්න කියනවා. එහෙම නැත්නම් අපි ආයෙ පාරක් අපි අහුවෙලා යනවා. නැවත වතාවක් අපි අර පළවෙනි ධානයක්වත් උපදවගත්තේ නැතිනම් එතකොට ඔබට මේකේ ඉන්න හේතුවක් තේරෙන්නේ නැහැ. ඇයි මේ පැත්තෙන් කම් සැපත් නැහැ. ඇයි කාම සැපයත් හරියට විඳින්න බෑ. අර මේ පැත්තෙන් නෙක්කම්ම සුඛත් නැහැ. නිරාමිෂ සැප පළවෙනි ධානයේ තියෙන නිරාමිෂ සැපයත් නැහැ. ඉතින් දෙකින් එකක්වත් නැති මිනිස්සෙක් අනාථයි නේද? අසරණයි නේ. ඒ කියන්නේ ඒකයි බුදුහාම කියන්නේ මේ පළවෙනි ධානයේ මට්ටමටවත් හිත දැන් මේ තාම මේ ටික ගැඹුරකට යන්නේ බුදුහාමුදුරුවෝ. මුලින්ම කියන්නේ ඉස්සෙල්ලා මේ වගේ තැනකට ඇවිල්ලා පළවෙනි ධාන මට්ටමක්වත් නිර්මාණය කර ගන්න අවම වශයෙන්. ඒ පළවෙනි ධාන මට්ටමේදී ඔබට අභ්‍යන්තර ශූන්‍යතාවයක් ඇති වෙයි. එතකොට දැන් මම අර කතාවට ආයෙන්නම් සක්මන් මාළුවේ උපමාවට. දැන් අර යෝගාවචරය දැන් අද බලන්න ගිය අර උදේ කියපු කෙනා මම මේ යාගේ හොඳයි එළියලා තිබ්බ එකයි මම මේක ආයෙ මතක් කරන්නේ. එයා ලස්සනට කියලා තිබ්බා මට සිහිය ආවා මේක ගැලපෙන්නේ නැහැ කියලා. මේක සුදුසු නැහැ. මේක ආයෙ මම මත් වෙන්න යන්නේ මේ. ආයෙ මත් වීමක් යන්නේ. ඒ දැනගත්ත ගමන් ආවා කියනවා ආයෙ මගේ මූල කර්මස්ථානෙට. ඒ වගේ ඒතර තේරුම් ගන්න මේ සතියේ තියෙන ස්වභාවයක් සතිය දියුණු නම් එයාට මත් වෙන්න යද්දි මත් වෙන්න ගියා කියලා දැනගන්න පුළුවන් සිහිය තියෙනවා. ඒ දැනගත්තාම ආයෙ ආයෙනවා එයාගේ මූල කර්මස්ථානට. ඉතින් ඔන්න ඔය හැකියාව අපිට මේකේ තියෙනවානේ. ඒ කියන්නේ කොච්චර හිත ආයෙ පරණ කාමයට ගියත් සිහිය උපදවා ගන්න පුළුවන්කමක් තියෙනවා. බුදුහාර පටාචාරා ඇඳුන් නැතුව එද්දිගේ නංගි සිහිය උපදව ගන්න කිව්වනේ. ඇයි සිහි විකල් වෙලා ආවේ? ළමයා නැති වුණා, මහත්තයා නැති වුණා. අම්මා තාත්තා එකම දවසේ ඔක්කොම නැති වුණානේ. අම්මා තාත්තයි ළමයිනේ බුදුහාර කියන්නේ. ඇඳුම කොච්චර සිහිය මත් වුණාද කියන්නේ විකල් වුණාද කියන්නේ ඇඳුමක්වත් නැතුව ආවේ. බුදුහාර කිව්වා නංගි සතිමත් වෙන්න. අවදි වෙන්න. දකින්න. මොකද කියන්නේ ඔයාව සම්පූර්ණ දැන් ට්‍රැක් පැනලා තියෙන සිත මත් වෙලා තියෙන්නේ. අරමුණක. හරි. දැන් මෙන්න මේ විදිහට අපි දැන් මේ මාර්ගය යද්දී අපිට අපේ හිත මත් වෙන එකට වොරි වෙන්න දෙයක් නැහැ. මොකද අපි දුක් කොයිලාවකවත් මේ මාර්ගේ පශ්චාත්තාප වෙන්නේ නැහැ. මොකද අපි දන්නවා හිත කොච්චර කොහෙ ගියත් මේ සතිය කියන ටෝච් එක කොයි ගහන්න පුළුවන් හැකියාව තියෙනවා. මොකද ඒක නැති කරන්න බෑ අපිට. අපි මෙහෙමයි. ඒ කියන්නේ මෙහෙමයි. ඒකට ඔබ මෙහෙමයි. ඔබ සතිය හදලා තියෙන්න ඕනේ. නැතුව බෑ. නැත්තම් ওই ටෝච් එක වදින්නේ නැහැ. ඉස්සෙල්ලා ඔබ සතිය වදන් මේ වගේ තැනකට ඇවිල්ලා අවංකව මේ කියන කාරණේ ප්‍රැක්ටිස් කරලා සතිය උපදවලා තියෙන්න ඕනේ. සතිය යම් මට්ටමකටවත් වැඩිලා තියෙන්නේ. සතිය වැඩිච්ච හිත තමයි අර ට්‍රැක් එක පයිදි ටක් ගාලා ඒක ගැලපෙන්නේ නැති බවට සතිය එන්නේ. සතිය ඇවිල්ලා මේ ලැජ්ජ බය දෙක ඇති වෙන්නේ. ඉන්ද්‍රිය සංවරය ඇති වෙන්නේ. සීලේ ආයේ පිහිටන්නේ. ආයේ මූල කර්මස්ථානට එන්නේ. අර කියන මොකද්දෝ මන්දර අර වැඩිච්ච සිහිය පෙන්නලා දෙනවා. උඹ ඔන්න ට්‍රැක් පැන ගන්න යන්නේ. ඊයර අර කෑදරකමට ගියාට අර සතිය කියන ආලෝකේ වැඩිච්ච ගමන් අර කෙලෙස් හිතට පවතින්න බෑ. ඒ කෙලෙස් හිතට එයා ඒ කියන්නේ ඉස්සර අන්ධකාරයේ තිබ්බින්දනේ මං අහුවෙලා ගියේ. ඒ ආසාවල් වලට මත් වෙලා මගේ පෙරේත ගතියට මත් වෙලා අර තරුණීට කාලේ දැනෙන්නේ නැහැ වගේ ලව් පටන් ගද්දී ඒ කාලේ අවකාශය දැනෙන්නේ නැහැ වගේ මට මාව දැනෙන්නේ නැතුව ගියේ 100 නැත් දැන් මට 100 එනවා 100 ආපු ගමන් මට හොඳට මාව දැනෙනවා
දැන් මේ ඛණ්ඩ යන්නේ කියලා තේරෙනවා. එන පරිප්පුවක්. දැන් මේ මත් වෙන්න යන බව තේරෙනවා. අර වැඩේ තියෙන්නේ ඔය ලයිට් එක වැදුනහම මොකද්දෝ ස්වභාවයක් තියෙනවා. ඒක දිගට කරගන්න බැරි ගතියක් එනවා හිතට. සිතට නිකන් අර ඒක දැනුවත්ව කරන්න ගියාට මොකද්දෝ මන්ද සතියේ තියෙනවා මම අපි කියන්නේ සෝබන චෛතසිකයක් වගේ එකක් ඒක. සතියේ කියන්නේ හරි අභිධර්මයේ කියන්නේ සෝබන චෛතසිකයක් කියලානේ හරි මේ කුසල පැත්තට දාලානේ කියන්නේ ඒක. ඒ කියන්නේ මේ අකුසලයේ වුණත් මොකද්දෝ ලයිට් එක ඇවිල්ලා ඒක මෙකෙන ගතියක් එනවා. ඒ කියන්නේ ඒකට පවතින්න බැරි ගතියක් එනවා. නිකන් අර නිකන් අර ඩ්‍රැකියුලාට කුරුසියල් අර ෆිල්ම් බලලා තියෙන්නේ අපි. ඩ්‍රැකියුලාට එද්දි මෙහෙම කුරුසිය අල්ලපු ගමන් ඩ්‍රැකියුලා බය වෙන්නේ. ඩ්‍රැකියුලා නිකන් අතුරුදහන් වෙන්නේ. ඒ වගේ මේ සතිය කියන්නේ කුරුසේ වගේ නම් ඒක කෙලස් ඔය කාමයට ඇදෙන හිතේ ඩ්‍රැකියුලා නම් ඌට අරක ඉල්ල කරපු ගමන්ම ඌ වෙවුලලා යනවා. නැත්තම් ඌ යකා වගේ අර උරාගෙන බ්ලේ බීගෙන හිටියේ. කුරුසේ ඉල්ල කරන්නයි තියෙන්නේ. කුරුසේ එහෙම දික් කරපු ගම ඩ්‍රැකියුලා ඉවරයි. බුදුහාර කියන්නේ මාරයා වුණත් මාරයා ලෙස දැනගත්ත ගමන් තත්‍රාන්තර දාහිසු කියන්නේ එතනම මාරයා අතුරුදහන් වුණා කියලා බුදුහාර කෙලින්ම කතා කරන්නේ මාරයා කියලා කියව ගමන් එම්බා මාරයා කියන්නේ තත්‍රාන්තර දාහිසු. මාරයා අඳුරගත්ත ගමන් ඉන්න බෑ. සතියෙන් නුවණින් අඳුරගත්ත ගමන්ම කෙලෙසෙට පැවැත්ම නැති වෙනවා. ඒ කෙලෙසේ නිකන් බල බිඳෙන්න ගන්නවා. ඒකේ ප්‍රාණය බිඳෙන්න ගන්නවා. අන්න ඒ නිසා අපි තේරුම් ගන්න ඕනේ දැන් අපිට මේ ආධ්‍යාත්මික ගමනේදී කුරුසේ වගේ තමයි සිහිය. සම්පූර්ණ සිහිය දීලා දිනා සිහිය කියන ආයුධය අපි ළඟ තියෙනවා. සිහිය කියන්නේ මගේ දෙයක් නෙමෙයි සිහියත් අනාත්ම ධර්මයක්. සිහියත් කියන එකත් නිත්‍ය දෙයක්ුත් නෙමෙයි සිහියත් වෙනස් වෙලා යන එකක් දුකටයි දෙයක් සංස්කාරයක්. හැබැයි ඒ වුණාට මේ ආයුධය තමයි අපිට උපකාරයට පිහිටින්නේ. මේ දැනට අපි දැනට මේ වගේ තැනකට ඇවිල්ලා අපි වඩාගත්ත වැඩිච්ච 100ක් තියෙනවානේ. ආන්ගේ වැඩිච්ච 100 තමයි මට දැනෙන විදිහට අපිට එකම පිහිටකට අය වෙන මොකක්වත් නැහැ. වෙනම දෙවියෙක්වත් සර්වබලධාරී කෙනෙක්වත් අල්ලා කෙනෙක්වත් මොකක්වත් නැහැ. ඒ තමන්ම උපයාගත්ත 100 අවසානයේ තමන්ට උපකාර වෙනවා. ඒක ලස්සනට ඔය මං කියපු කාරණේ තියෙනවා සති සම්පජාන්‍ය සූත්‍රය කියවලා බලන්න බුදුහාර කියන සති සම්පජාන්‍ය දෙක තියෙනවා නම් ඉබේම හිරියොතක් පහළ වෙනවා. ලැජ්ජ බය දෙක. ඉන්ද්‍රිය සංහිත ආයාසයක් කරන්න ඕනේ නැහැ. සිහිය තියෙනවා නම් નિરાයාසෝම ඉන්ද්‍රිය සංවරේ, සීලය, සමාධිය, යථාභූත ඥානය පහළ වෙන්න පටන් ගන්නවා කියන්නේ. ඒක බලන්න මේ දේශනාවන් නම් කියවලා එතකොට තව ටිකක් ඕක විශ්වාසය ඇති වෙන්න. ඉතින් මේ විදිහට අපි දැන් හිතමු දැන් අපි මේ සතිය පවත්වාගෙන යද්දී අපිටම එන්න පටන් ගන්නවා අර ලැජ්ජාව, බය සහ අර මේ කරන එක නිකන් අර ඒ වඩන අර සුද්ධ මාර්ගයට ගැලපෙන්නේ නැති බව. දැන් අපි මේ සුද්ධ මාර්ගයක් වඩාගෙන යනනේ විසුද්ධි මාර්ගයක්. ලෝකේ තියෙන පිරිසුදුම ස්වභාවයනේ පිරිසුදුම ස්වභාවය බවට පත් වෙන්නනේ යන්නේ. ඒකට Tamanට තේරෙනවා නැවත මේ නිකන් අර ඒ කියන්නේ අර ආයේ මම නිකන් අර කාමයේ පස්සේ පිටිපස්සේ යද්දි අර සතිය අපිට ගියේ සතියෙන් වෙනවා එකක් අර කියන්නේ මම ගත්ත ජීවිතේට තරම් නැහැ කියලා එක. يعني මම මේ ගත කරන ජීවිතේට මොකද්ද ඉස්සරහට ගෙදර ඉන්න කාලේ එක ගැලපෙන්න පුළුවන්. හැබැයි දැන් මගේ ඇතුළම ඇවිල්ලා කියනවා මේක මම මේ ගත කරන ජීවිතේට තරම් වෙන්නේ නැහැ. නිකන් හරි නිකන් අර මේ කිසි සෝබනයක් නැහැ. නිකන් ඒ කියන්නේ සෝබනය කිව්වම ඉතින් අර සෝබනයක් කියන්නේ සුන්දරත්වයක් නෑ ඒක. ගැළපෙන්නේ නෑ ඒක. ඒක නැවත අර 10 සහිත ජීවිතේම සෙවීමක් වගේ. අර එළියේ 10න් වගේ දුවුව අපි ආන්ගේ දිවිල්ලට ආය යනවා වගේ. එකක් අර අභ්‍යන්තර සිහියම කියලා දෙක. කියන්නේ ඇතුළාන්ත සිහියම අපිට මතු කරලා දෙනවා. එන්නේ සිහිය මේක මතු කරලා දෙද්දී අර ඒ පැත්තට මොකද්දෝ විදියකට ඇදෙන්න බෑ හිත. ඒ කියන්නේ එහෙනම් ඉතින් යා මත් වෙන්න ඕනේ තයි ඒක සිහිය. අර ආයේ තමන් එනවා මෙතෙන්ට. දැන් ආයෙත් එනවා අර හුදකලාව පැත්තට ඇදෙන ගතියක් සිහිය තියෙනවා. අර විවේකයේ පැත්තට අර හුදකලාව පැත්තට අර නිස්සරණයේ පැත්තට මෙහෙම නිකන්
නිකන් ඇදිලා එන ගතිය. අන්න එක තමයි මේ කමඨහම් වාර්තාවේ දවල් ලියලා තිබ්බේ සක්මන් කරද්දී ආයේ Tamanට මේක තේරිලා ඒක ආය ආවා කියන මූල කර්මස්ථානට. ඉතින් මෙන්න මේක තමයි අපි තේරුම් ගන්න ඕනේ. අපි බය වෙන්න දෙයක් නැහැ. කොහේ ගියත් අපිට මේ සතිය ආරක්ෂාව තියෙනවා. අපිට වැඩිච්ච සිහිය අපිව ආරක්ෂා කරනවා. අපි විසින් වර්ධනය කරගත්ත වඩාගත් සිහිය අපිට උපකාර පිණිස එනවා ඉස්සරහට. මේ කෙලස් ගොඩක ආයි තැවරෙන්න යද්දි ආයි ගූ ගොඩක ඇලෙන්න යද්දි. හරි. දැන් මේ විදිහට දැන් ඒ සිහිය වැඩෙද්දී දැන් අපි ටිකක් ඒක තේරුම් ගමු දැන්. මෙතන කියනවානේ දැන් මෙන්න මේ ධ්‍යාන මේ කාමයේ අතහැරලා මේ අකුසලයේ අතහැරලා විවේකයෙන් හටගත්ත විතක්ක ਵਿਚාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව ටික ඇති කරන්න කියලා අපිට. මේක ඇත්තටම දැන් මේ කියන ඒකාග්‍රතාවය ප්‍රීතිය සුඛය මිනිස්සු අරගන්න හුරු වෙලා දෙන දැන් අපි කියන්නේ කාමේනුත් අපි ගන්න සැපයක් නේ හොයන්නේ. කාම සැප කාමේනුත් සැපයක් හොයන්නේ. දැන් මෙතන මේ පළවෙනි ධානයේත් කියනවා මේකේ සුඛයක් තියෙනවා. අපි රූප බලලා සද්ද අහලා ඩ්‍රග් පාවිච්චි කළා ඒත් ගන්න සැපයක් නේ හොයන්නේ. ඒත් හිතේ ඒකාග්‍ර බවක් සැපයක් අර හිතේ කලබලේ අයින් වෙලා ගිහිල්ලා අර ඒ හිත නිකන් අර කුඩු ගහලගෙන එක කිරනවා වගේ ඒකාග්‍ර වෙලා ඒ කුඩු ගහලත් හොයන්නේ ඒකනේ. එතකොට පළවෙනි ධානයේ ලක්ෂණ ටිකයි කුඩු ගැහුවාම ඒකෙත් තියෙනවා ඒ ටිකක්ම. ඒකෙත් තියෙනවා එකක බවක්, ඒකෙත් තියෙනවා සුඛයක්, ඒකෙත් තියෙනවා මොකද්ද ප්‍රීතියක්. ඉතින් මේ එතකොට අපිට තේරෙනවා මේ ප්‍රීති සුඛ ඒකාග්‍රතාවයේ මිනිස්සු කුඩු ගහලත් හොයන්නේ ඒක. කාලයක් ආවා ලෝකේ කියන්නේ හිපි කල්ට් එකක් කියලා තිබිලා තියෙනවා. හිපි කල්ට් එකේදී ලංකාව සෑහෙන්න ඇවිල්ලා ලංකාවට වඩා හැබැයි ගොඩක් ඉන්දියාවට වගේ සුද්ධ තන්නි කර ඒ කාලේ හිටපු මේ මහඳුල්ල මට කිව්වා මේ ඔය 60 ගණන් වල විතර මම දන්නේ නැහැ වැඩි විස්තර 60 ගණන් වල විතර මේ පේරාදෙනිය යද්දි අපි සුද්ධෝ කිව්වහම ඒ කාලේ නිකන් සුද්දා කිව්වහම විතරනේ ටයි කෝට් දැදන් ඉන්නල්නේ. ඇවිල්ලා සුද්ධෝ හැම තැනම මේ පාලම් උඩ බස් ස්ටෑන්ඩ් වල ඔය සුරුට්ටුවක් බීගෙන ඉන්නවා නිකන් ඔය මේ වඩයක් කාගෙන. ඒ මිනිසුන්ට කහිතා ගන්න බැලු දැන් ඒ කාලේ සුද්ධෝ කිව්වහම නිකන් හෙන පිළිවෙලක් විදිහට මිනිස්සු කියලා හිතුවේ නිකන් අර ඒ මොකද අර හිපි කල්ට් එකක් ලෝකේ ඇවිල්ලා දෙනවා. හිපියෝ කියලා කියන්නේ අපි. හිපි කියලා කියන්නේ 60 ගණන් වලදී මිනිසුන්ට මේ කාමයේ ඉස්සේ දුවලා ඇති වුණා. කාමයේ ඔස්සේ දුවලා ඒ කියන්නේ එතකොට මේ මිනිස්සු අර මාලිගාවල් වාහන ඔක්කොම අතහැරලා මේ ස්පිරිචුවල් එක හොයන්න ගත්ත ලෝකේ 60 ගණන් වලදී. ඉතින් ඒක නිසා යාලා ඒ යුරෝපයේ අතහැරලා මේ ආධ්‍යාත්මය ගැන කතා කරන රටවල් වලට ඉන්දියාව ලංකාව වගේ මේ ආධ්‍යාත්මික මේ කියන්නේ භෞතිකයෙන් හෙම්බත් වුණා එයාලා. මේ භෞතිකයේ දුවලා කාමයෙන් වෙහෙස වුණා. හැබැයි ගැලවෙන විදිහක් දන්නේ නැහැ. එයාලා කරේ ගෙවල් අතහැරලා ගස් යට හිටියා. එලිමහන ජීවත් වුණා. කූඩාරම් වල හිටියා. ඔය කැම්පින් යනවා වගේ ඔය කූඩාරමක් ගහගෙන දැන් කොහේ හරි ඉන්න ගත්තා. ඊට පස්සේ එයාලා ගත්ත මේ ලෝකේ මේ භෞතිකයෙන් එහා දෙයක් කතා කරපු අය නැද්ද? එතනින් එහා සැපයක් ප්‍රීතියක් කියලා. එතකොට එයාලත් ඔය කියන විවේකයේ ප්‍රීතිය හොයාගෙන කාමයේ අතහැරියා හිපි කට්ටිය. පැවිද්දෝ වගේ තමයි. ඔක්කොම තමන්ගේ රටවල් ඔක්කොම අතහැලා දාලා දෙරුවා ගෙවල් දොරවල් ඔක්කොම අතහැලා දාලා නිකන් පාරට බහැලා සොයාගෙන ගියා. හැබැයි ඒ වුණාට එයාලට හරියටම සිස්ටම් එක අහුවෙලා තිබෙන්නේ නැහැ ගොඩක් අයට. මොකද ඊට පස්සේ එයාලා ඒක දන්නේ නැති නිසා එයාලා යූස් කරන්න ගත්තා මේ ඒක හොයන්න ගිහිල්ලා එයාලා මේ අපි කියන්නේ මේ සයිකෝඩෙලික් ඩ්‍රග්ස් හොයන්න පටන් ගත්තා. සයිකෝඩෙලික් ඩ්‍රග් එයාලගෙන් තමයි සයිකෝඩෙලික් එන්න ගන්නෙ. LSD එන්න පටන් ගත්තා. මර්ජුවාන වලට ලොකු මේ එකක් එන්න ගත්තා. ඊට පස්සේ ගොඩාක් ඒ හිපිය හරහා හිපි කල්ට් එක හරහා ගොඩාක් සයිකෝඩෙලික් එයාලා නිකන් අර එයාලා ඒ ගංජ ගහලා එයාලා ඈහෙන්න ගංජ පාවිච්චි කරන්න ගත්තා. LSD පාවිච්චි කරන්න ගත්තා. DMT පාවිච්චි කරන්න පටන් ගත්තා. ඒවා පාවිච්චි කරලා එයාලා සූස්ති වෙලා හිටියා. ඈහෙන වෙලාවක් එකම විදියකට එයාලගෙන් කුඩු ප්‍රොමෝට් වෙන්න ගත්තා. එයාලා හරහා මොකද එයාලා එක දේවල් කළා. අර එයාලා මේ විවේක ප්‍රීතිය හොයන්න පටන් ගත්තා. අර ගෙවල් දොරවල් අතහැරියටම බෑනේ.
ගෙවල් දොරවල් අතහැරුවා. එයාලා අතහැරියට හිපි කාලට එකේ එයාලට හරියට ක්‍රමයක් තිබ්බේ නැහැ. හරියට ක්‍රමවේදයක් තේරෙන්නේ නැහැ. ඊට පස්සේ තමයි එයාලා අර වගේ සයිකෝඩෙලික් ඩ්‍රග්ස් වර්ග ගවේෂණය කරන්න පටන් ගත්තා. කළා එයාලා ඒකෙන් යම් විදිහක නිකන් අර පටම ධානයක වගේ නිකන් ඉන්න ගත්තා. ඉන්න ගත්තා. මත් ඉලා ඉන්න පටන් ගත්තා. ඒකට ඇහෙන බැහි වෙන්න පටන් ගත්තා. එතකොට ඒ වුණාට ඒකේ ප්‍රශ්නයක් තියෙනවා. ඒක මේ බාහිරාවර්ති ක්‍රියාවක්. ඒක බාහිර ඊට පස්සේ ආයේ වහල් වෙනවා ඒ ඩ්‍රග් එකට. ආයේ ඒකට ඒක නැතුව බෑ යාළුවා. ස්වභාවිකව ප්‍රීතියක් නැහැ. ඊට පස්සේ ඒ ස්වභාවික වෙච්ච ගමන් ඊට පස්සේ නිකන් අපි කියන්නේ නිකන් කුඩෙක් වගේ. මෙලෝ රහක් නැහැ. ඊට පස්සේ ආයෙ අරක ඕනේ. ආයෙ අරගෙන තමයි අර ආයෙ ඉඳ ගන්න. ඊට පස්සේ තේරුම් ගත්තා ඒ යාලා කරපු දෙයින් ඉඳ එහෙම ලොකු මේ අර එක්තරා විදියක මේ සමාධි මායාවක් වින්ද වගේ නිකන්. සමාධියේ තියෙන එක අර කුඩු වලින් ඊට පස්සේ ගංජා වලින් ඊට පස්සේ LSD වලින් වගේ අර සමාධිය විවේක ප්‍රීති සුඛේක වගේ යම් මායාකාරී අත්දැකීමක් ඒ වගේම දෙයක් ලැබෙන්න ගත්තා. එයාලා විශ්වාස කළා මේක හරහා පුළුවන් මේ කියන ජීවිතේ පරම සුඛයට යන්න කියලා. ඊට පස්සේ කොහොම හරි ඒ කල්ට් එකත් අසාර්ථක වෙනවා. එයාලා අතහැරලා ආවට එයාලා සයිකෝඩෙලික් පැත්තට වැඩි වෙච්ච නිසා, අර බාහිර පැත්තට වැඩි වෙච්ච නිසා එයාලා නිකන් හිපි කල්ට් එක ටික අර්ථ ශූන්‍ය වෙන්න පටන් අරන් තියෙනවා. ඒකෙන් හැබැයි ගොඩක් ආධ්‍යාත්මික පැත්තට හැරිච්ච අය ඉන්න ඒ කල්ට් එකේ. ඔය ගොඩාක් ඔය ඕසෝ සෙන්ටර් වල ඔක්කොම ඉන්නේ කට්ටියනේ. වැඩිපුරම සෑහෙන්න ඒ කැඩිච්ච කැඩිල්ලෙන් එකතු වෙච්ච අයනේ. ඉතින් එතකොට යාලා ඉතින් ඔය බෑග් එකක් දාගෙන බෑග් පැක් එකක් දාගෙන ඉතින් යනවා. ඔය ගිහිල්ලා ඒ තැන් වල ගිහිල්ලා ඉඳගෙන ඊට පස්සේ දැන් මීට වඩා ටිකක් සාර්ථක ක්‍රමයක් ආවා. ඒ තමයි මේ මම දන්නේ මෙතන කරපු අයත් ඇති. ඊට පස්සේ ওই හිපි කල්ට් එකේම ආපු එකක්ද මම දන්නේ නැත්නම් ඒකෙන් පස්සේ වගේ ආවා. ඇවිල්ලා තිනවා TM මෙඩිටේෂන් කියලා එකක්. ඒ TM මෙඩිටේෂන් එකේදී එතකොට කිසිම ඩ්‍රග්ස් පාවිච්චි කරන්නේ නැහැ. කිසිම විදියක මත් වෙන දෙයක් පාවිච්චි කරන්නේ නැතුව නිකන් මේ මොකද්ද ඒකගේ නම මහරිෂි කෙනෙක් තමයි යෝග මඳුරලා දෙන්නේ මේ කවුරු හරි කරපුවා ඉන්න නම මතකද යාගේ TM මම හිත ලංකාවෙත් එකක් තියෙනවා මම හිත එක තැනක් මොකද්ද යාගේ නමක් තියෙනවා රමණ මහර්ෂි නෙමෙයි වෙන මහරිෂි කෙනෙක් තමයි මහේෂ් ඍෂි වගේ කවුරු හරි මට මතක නම් මතක නෑ මට අන්න එතන පොඩ්ඩක් මෙන්න මේ ඒකේ යාලා කරන්නේ කිසිම අර්ථයක් නැති වචනයක් දෙනක මන්ත්‍රයක් වශයෙන් මුමුණන්න කියනවා. එම අර්ථයක් නැහැ. අර්ථයක් නැති එකක් දීලා ඒ වචනේ මෙහෙම කියාගෙන යද්දි සිතේ මන්ත්‍රයට ඒකාග්‍ර වෙනවා. සිතේ මන්ත්‍රයට ඒකාග්‍ර වුණාට පස්සේ ඒක හරහා යාලා අර පැය ගානක් ටිකක් කියලා අර ලොකු ප්‍රීතියක ලොකු ඒකාග්‍රතාවයක ලොකු සැපයක ඉන්නවා. සහ ඒකෙන් සෑහෙන විදියට යාලගේ දක්ෂතාව මතුවෙන්න ආරම්භ වෙනවා TM මෙඩිටේෂන් වල. ඒ TM මෙඩිටේෂන් එකේ ලොකු දක්ෂතාව වෙන්න පටන් අරන් කියන්නේ හරි හැම දෙයකටම දක්ෂ වෙන්න පටන් අරන් ඒක ගොඩක් ඇමරිකාවේ ගිහිල්ලා තියෙනවා ෆේමස් වෙලා. ඒක අරතරම්ම සයිඩ් ඉෆෙක්ට් නැහැ. අර මේ ඩ්‍රග් අරන් ප්‍රීති සුඛ ඒකාග්‍රතාව හොයන තරම් ඊට වඩා මේක ටිකක් මේ හොඳයි. මට හිතේ මට නම් මතක Google එකේ සර්ච් කරලා බලන්නකො TM මෙඩිටේෂන් කරන. ඒතර හම්බෙයි මේ මහේෂ් යෝගි වගේ තමයි මට මතක නැත්තම් වෙන නමක් ඇත්තේ. කොහොම හරි මේක හරහා මම හිතන්නේ ඔය දැන් ඉන්න රවිශංකරුත් ඒ ක්‍රමේ උගන්පු මම දන්නවද ඔක ඔය සද්ගුරු වගේම ප්‍රසිද්ධ තව කෙනෙක් ඉන්නේ මේ රවිශංකරේද කවුරුද දන්න කෙනෙක් නම් කියන්නකො මම මේ නම් මතක නැතිද මම කියන්නේ මට මේ එන්න නම් දැන් මතක නැහැ. මොකක් හේතුවද හොඳ මතක නැතිලා යනවා. කොහොම හරි රවිශංකර වගේ මට මතක දැනුත් එක යනවා එතන. ඒ සිස්ටම් එක ඔය විස්තර අහගන්න පුළුවන් වෙයි අපි අර ලීලන් සර් ආවට පස්සේ සර්කින් අහගන්න විස්තර ඒක ඇතෝ TM මෙඩිටේෂන් ගැන දැන් ඉන්නේ කවුද ඒ ගැන කොහොම හරි ඒ සිස්ටම් එකේ දෙන්නේ මන්ත්‍රයක් දීලා ඒක සජ්ජායනා කරන් යනවා ඒකෙත් අර විදිහ ටික එන්න පටන් අරන් අර විදිහෙම එන්න පටන් අරන්
හැබැයි ඒකේ ලොකු ආධ්‍යාත්මික පරිවර්තනයක් වෙන්නේ නැහැ. හැබැයි ඉතින් අර සුදු අයද තිබ්බ ડિප්‍රෙෂන් එක අඩු වෙන. හොඳට නිින්ද යන්න පටන් ගන්නවා සුදු අයට. අර ලොකු මේ විමුක්තියක් මෝක්ෂ කතාවක් නෑ. අර දැන් ඒ කාලේ අර සුද්දොන්ට මේ තිබ්බ අර ડિප්‍රෙෂන් එකට හොඳ ප්‍රතිකර්මයක් වගේ නිකන් අර මානසික ආතතියට අර භෞතිකයේ දුවල හෙම්බත් වෙලා ඒ අර දැනිච්ච පීඩණයට ඒ TM මෙඩිටේෂන් එක නැගලා ගිහිල්ලා තියෙනවා. ඒකේ එන අර සුවයට ඒ අර්ථයක් නැති වචනයක් දීලා ඒක නැවත මන්ත්‍රයක් වගේ මුමුණ යද්දි අර ඒකට හිත ඒකාග්‍රත වීම නිසා එන ප්‍රීති සුඛය. එතකොට ඔන්න ඔතනත් එතකොට ඒ කියන්නේ මට පේන්නේ මිනිස්සු මේක හොයනවා. එක කරලා මිනිස්සු මේ පීඩනේ අයින් කරගන්න මේ යම් එක් සැපයක් ගවේෂණය කරනවා. ඉතින් ඒ ගවේෂණයට TM මෙඩිටේෂන් එක නැගලා ගියා. හැබැයි දැන් අපි මේ වගේ තැනකදී ප්‍රීති සුඛයක කතා ගන්නවා. හැබැයි අර TM මෙඩිටේෂන් කම් පාවිච්චි කරන්නේත් නැහැ. කිසිම ආටිෆිෂල් ඩ්‍රග් එකක් පාවිච්චි කරන්නේත් නැහැ. මද්ද්‍රව්‍යයක් පාවිච්චි කරන්නේත් නැහැ. ඒ වගේම මන්ත්‍රයක් පාවිච්චි කරන්නේත් නැහැ. ඒ දෙකම යූස් කරන්නේ නැතුව තමයි අපි මේ වගේ තැනකදී ඔය ප්‍රීති සුඛ ඒකාග්‍රතාවය ගන්න. ඒ කියන්නේ දැන් සතිය කියන එකනේ අපි ප්‍රැක්ටිස් කරන්නේ. දැන් අපි මෙතනදී මෙහි වගේ තැනකට ආවට පස්සේ අපි ඉස්සරහට ගන්නේ සිහිය. සතිය. සතියේ තියෙන ස්වභාවය තමයි අර දැන් ඩ්‍රග් එකක් තරම්ම ජොලියක් සතියේ නෑ මුලදී. මොකද අරක එකපාරට ගහපු ගමන් වදින ගතියක් නෙන්නේ. ගහලා විනාඩි 5-10කින් වගේ හරි. දැන් TM මෙඩිටේෂන් එකේ මොමුනින්ලා තියෙනවා. දැන් අපි සතිය වඩන්න ගියාම අපි කියනවා දැන් අපි අපි කතා ඔන්න දැන් එනවා. දැන් අපි මෙහි අපි කරගෙන යන ප්‍රැක්ටිස් එකට සම්බන්ධ කරලා මේ පද ටික අපි අවබෝධ කරගන්න. දැන් අපි අර දෙකම පාවිච්චි කරන්නේ නැතුව මන්ත්‍ර සහ මද්ද්‍රව්‍ය කියන දෙකම පාවිච්චි කරන්නේ නැතුව කාමයෙන් නිදහස් වීමක් මේ කාමයට තියෙන තණ්හාවෙන් නිදහස් වීමක් ගවේෂණය කරන්න. එතකොට තේරුම් ගන්න දැන් කවුරු හරි කිව්වොත් අපි මේ ඩ්‍රග්ස් ප්‍රොමෝට් කරන ඩ්‍රග්ස් එකක් අපි යූස් කරන්නේත් නැහැ. අපි ඒකට කාටවත් කියන්නේත් නැහැ මේව පාවිච්චි කරලා භාවනා කරන්න කියලා. එහෙම කරන්න කියලා කියන්නේ නැහැ. මොකද ඒක එක්තරා විදිහක එක්තරා මායාත්මක සමාධියක් මවන්නේ. සමාධිය වගේ නිකන් తాවකාලිකව මොකක් දෙකක් නිකන් වීදුරු පෙට්ටියක් ඇතුලේ වගේ දාලා තියෙන සිද්ධියක්. නිදහස් වෙලා නෙමෙයි යම් කූඩුවර මමත්වේම යම් එක හැඩතලයක හිර කරලා සමාධියක් ඒ වගේ එකට වඩා වෙනස් සතියේදී අත්දැකීම කියන එක. දැන් වෙන්නේ දැන් අපි දැන් මෙහෙම හිතන්නකෝ දැන් අපි දැන් හිතමු පරියන්ක අත්දැකීමක් ගමුකෝ කොට අපි. මේ වගේ තැනක වාඩි වෙලා අපි කය සැහැල්ලුව තියාගෙන දැස් පියාගෙන මම දැන් මෙතන කියලා අපි කරන්නේ මුකුත් කරන්නේ නැහනේ. වාඩි වෙලා මම දැන් මෙතන කියලා කය සැහැල්ලු කරගෙන නිකන් බලාගෙන ඉන්නවා. සිහියෙන් ඉන්නවා, අවදියෙන් ඉන්නවා. එතකොට අපිට තේරෙනවා එතකොට ඒ අවදියෙන් බලාගෙන ඉද්දි තැම්පත් බව ඇති වෙනවා. ඒකට අපිට මන්ත්‍ර ඕනෙත් නැහැ, ඩ්‍රග් අවශ්‍යත් නැහැ. කිසිම ආටිෆිෂල් කිසිම දෙයක් නැතුව මේ සිහිය හොඳටම ප්‍රමාණවත් මේ තැම්පත් වීම සිද්ධ වෙන්නේ. එතකොට අපි කරන්නේ වාඩි වෙලා කටින් කතා නොකර නිශ්ශබ්දව එක්වැස් අඩවම් කරගෙන එක්වැස් පියාගෙන මුකුත් නොකර මෙහෙම ඉන්නවා. මුකුත් නොකර කය හොලවන්නේ නැතුව. එතකොට දැන් අපිට තේනවනේ එහෙම බලාගෙන ඉද්දී එක්ක සමහර කෙනෙක්ට උතනදී මූල කර්මස්ථානයක් වශයෙන් හුස්ම පේන්න පුළුවන්, පිම්බෙනවා හැකිනවා පේන්න පුළුවන්, ඉරියව්ව හිත තියෙන්න පුළුවන්, කමක් නැහැ ඕන එකක්. එහෙනම් ඒ දැනීමත් එක්කම ඉන්නවා මුකුත් කරයි. හැබැයි බලෙන් කිසි දෙයක් කරන්න යන්නේ. බලෙන් කිසි දෙයක් හොයන්න යන්නේ නැහැ. කිසිම ආයාසයක් ගන්න නැතුව, කිසිම උත්සාහයෙන් කිසි දෙයක් කරන්න යන්නේ නැතුව මුකුත් නොකර නිකන් බලාගෙන ඉඳ ගත්තට පස්සේ අපිට තේරෙනවා මේ තැම්පත් වීම නිකම්ම වෙනවා. දඟලන්න ඕනේ නැහැ. දඟලන්න අවශ්‍යත් නැහැ, මොකක්වත් දුවන්න අවශ්‍යත් නැහැ. හරියට නිකන් හොඳට බලන අර
වතුර බෝතලයකට අර කුඩු දාලා ළමයින්ට උගන්වන්න ක්‍රමයක්. ජෑම් බෝතලයකට කුඩු දාලා නිකන් මෙහෙම තියන් ඉන්නවා ජෑම් බෝතලේ. එතකොට නිකාම් අර විසිරිච්ච කුඩු ටික තැම්පත් වෙනවා. ආන් ඒ වගේ අපිට තේරෙනවා අපි භාවනා කරනවා කියලා දෙයක් කරනවා නෙමෙයි. අපි වාඩි වෙලා මෙහෙම ඉද්දී නිකාම් අර විසිරිච්ච මනස නිකන් මණ්ඩි බහිනවා වගේ අර මඩ පහළට බහිනවා වගේ සිත නිකාම්ම තැම්පත් වෙන ස්වභාවයක් එනවා. ඒ තැම්පත් වේගන යද්දී හැබැයි මේකේ වැඩේ තියෙන්නේ ප්‍රශ්නේ තියෙන්නේ අර වගේ නෙමෙයි අර ඩ්‍රග් පාවිච්චි කරනවා වගේ නෙමෙයි පොඩ්ඩක් කම්මැලි ගතියක් එනවා. මොකද විචිත්‍රත්වයක් නැහැ කිසිම නිකන් ඉන්නේ. නිකන් මොකෝත් නොකර මෙහෙම ඉද්දී මන්ත්‍රත් නැහැ, සජ්ජායනත් නැහැ. ඒ මොනවත් නැතුව ඉද්දී මේක ටිකක් නිකන් අර බලන්නකො පළවෙනි දවසේ භාවනා කරන්න ගත්තාම නිකන් ඇඟ කඩලා දාලා වගේ යන්න හිතෙනවා, ඇඟ නිකන් රිදෙනවා වගේ. මොකද්දෝ මන්ද මේක අදත් මට එක්කෙනෙක් කිව්වා දැන් ඉන්නලු ආවේ සතියක් හෙට විතර යන්න හිතෙනවලු. කවුද මන්දර පිළිලා මේක ඇවිල්ලා මට කිව්වා මේ බෑලු ඉන්න බෑලු උදේ දවල් දානේ වලලා කුටියට ගියාම එන්න හිතෙන්නෙම නැහැලු. කමන්නේ අද විතරයි නේ කියලා හරියනවලු ඊට පස්සේ නැගිටලා. කමන්නේ අද විතරයි ඉන්නේ මෙහි කියලා. යන්න ඔන්න ඕකට තමයි මට තේරෙන්නේ නැත්තේ කොහොම ඔකට උත්තරයක් හදන්නද කියලා. ඒ කියන්නේ අර මේ කාමාවචරයට කාමයට බැඳිච්ච හිත ඒ කාමයට ඇලිච්ච හිත මේ නිකන් ඉන්න කිව්වහම වාඩි වෙලා ඒක හිටගෙන නිදිය යනවා. මෙයාට මේ මේන්නාද කියනකොට මෙයා මේ පොඩි එක්කෙනාද කොහෙද බයිලත් කිව්වා හිටගෙන නිදිය යනවලු. ඒ මොකද කාමේ නැහැ. ඒ කියන්නේ වැඩේ තියෙන්නේ. කාමේ නැති වෙච්ච ගම. විචිත්‍රත්වේ නැති වෙච්ච ගම. අර සතියේ මුකුත් නොකර බලාගෙන ඉන්න කිව්වහම විචිත්‍රත්වේ නැහැ. විවිධත්වේ නැහැ. අන්න එතකොට මේක අර මාකට් කරන්න බෑ කුඩු වගේ, ඩ්‍රග් එකක් වගේ, සින්දු වගේ, සජ්ජාය මන්ත්‍ර වගේ. මේක බෝධි පූජාවක් තරම් ෆේමස් කරන්න බෑ. රුවන්වැලි සායයට එන සෙනගත් තරම් සෙනගක් එන්නේ නැහැ. මොකද ඒකේ තියෙනවා මහා විවිධ මල් හදලා විවිධ මේවා කරලා හරි විචිත්‍රවත් හරි ලස්සනයි. ඒ තාලවලට කියනවා, තාලවලට ගායනා කරනවා. දැන් මෙතනදී අපි සතියේ අපි කියන්නේ මුකුත් නොකර නිකන් ඉන්න කියලානේ. මේකේ සුදු පහන් කනවා වගේ වැඩක්. බටරුත් නැහැ, චීසුත් නැහැ, ජෑමුත් නැහැ, මාමයිටුත් නැහැ, මුකුත්ම නැහැ. අන්න ඒක තමයි මේ වගේ මේ භාවනා ක්‍රමයක් ප්‍රසිද්ධ වෙන්නේ නැත්තේ. අර ඒකට ලක්ෂ ගණන් ඇදෙන්නේ නැහැ කවදාකවත්. මොකද මේකේ මුකුත් නැහැ ඉතින්. නිකන් හිස්ව ඉන්න තියෙන්නේ. ඉන්න අයත් ඉන්නේ අද එන හෙට යනවා අනිද්ද යනවා මොකක්ද කරන්න කියලා. කරගන්නව දෙයක් නැත්තම් ඉන්නවා ඉතින්. ඉතින් ආන් ඒ වගේ ඔන්න එතන තමයි මෙතන එකම ප්‍රශ්නේ තියෙන්නේ මුල් කෑල්ලේදී ආයේ කකුල් එහෙම මේ නිකන් යකොට මේ විනාඩි 5 හිටින්න ලියනවා එහෙට රිදෙනවා මෙහෙ රිදෙනවා කොඳු රිදෙනවා හිතා ගන්න බෑ හැබැයි නැගිට්ටාම ඔක්කොම ඉවරයි. ඒක බලන්නකො අපිට හිතා ගන්න බෑ මොකද්ද මේ කියලා මේ අකොට විනාඩි 10 ඉන්නේ මෙහෙට ඇඹරෙනවා මෙහෙට කකුල් මාරු ඇස් හොරෙන් බල්ලා බලනවා අරයා තියෙනවා මෙහෙන් ටක් ගාලා කකුල් මාරු කර ගන්නවා මේ කොන්දරි දෙන්න ගන්නවා මේ අමාරු වෙන්න ගන්නවා හිතා ගන්න බෑ යකොට මේ හැබැයි බෙල්ලෙක් ගැහුවලා නැගිට ගමන් ඔක්කොම අමාරුත් ඉවරයි රිදිලිත් ඉවරයි කාහරි එක hina වුණොත් ප්‍රෙෂර් එකත් ඉවරයි ඔක්කොම ඉවරයි. එතකොට තමයි තේරෙන්නේ කොච්චර වහල් කාමාවචර හිතක්ද මේ තියෙන්නේ. ඉතින් හිතන්නකො මේක මේ නාක වෙලා ඉඳලා භාවනා කරන්නම් කියලා කිව්වට වෙහි කවද කරන්නද? එහෙම හරියන්නේ නැහැ. එහෙම මේ කාමාදාමේ තව කල් තියෙනවා මට කියලා ඉඳලා පෙම් කියලා ඉඳලා අන්තිමේදී sorry.com තමයි ආයේ. ඉතින්කො දැනටත් කොච්චර අමාරුද මේ හොඳට ඇඟපත හයිය තියෙන වෙලාවෙවත් ඉන්න දෙන්නේ නැති හැටි. මේ නිකන් ගල් කඩලා වගේ නිකන්. ගල් උස්සලා වගේ බර වෙහෙස.
මම මේ කියන්නේ ආධුනික කෙනෙක් ගැන කියන්නේ පරණ කෙනෙක් වුණා ට්‍රැක් පැනගත්තොත් ආයෙ ට්‍රැක් එකට ආවට ආයෙත් ඔය වෙහෙස කණ්ඩ වෙනවා. කියන්නේ ආයේ ට්‍රැක් අවුල් කරගෙන ආයෙ අර මේ සුද්ධ කරගෙන යන ගමන අන්න එකයි මේක කරනවා නම් එක දිගට කරන්න කියන්නේ ඔකයි මේක නිකන් අර මේ විතරම ලීයක් ගාලා අපි අනේ දැන් පොඩක් මහසි පොඩක් නුවර පැත්තට ගිහිල්ලා එන්නම් කියලා ගිහිල්ලා ඇවිල්ලා ආයෙ ඇවිල්ලා කරන්න ගියොත් ආයෙ මුල ඉඳන් ගන්න වෙනවනේ ලීය. නැතුව මේ අර රත් කරපු තැනින් ආයෙ පටන් ගන්න බෑ. දැන් මම පැයක් විතර ගා ඉඳලා ගියේ දැන් එතන ඉඳන් ඉතුරු ටික කරන්න බෑ. ආයෙ මුල ඉඳන් රත් කරන්න වෙනවා. ඒකයි කියන්නේ මේ පටන් ගන්න දෙකක් දිගට යන්න. ගාගෝ රත් කරගෙන යන අද කළා ආයෙ ලවර සතිය කරද්දී ආයෙ මුල ඉඳන් බඩ ගන්න වෙනවා. ආයෙ කඩන දාලා යනවා. ආයෙ ඊට පස්සේ ඇඟ අමාරුයි කොත්තමල්ලි විබී තෙල් ගගා ආයෙ රිදෙන්න පටන් ගන්නවා. ආයෙ කයි ඉන්න බෑ. නලියනවා. එතකොට දැන් බලන්නකො මේ ඇඟේ ප්‍රශ්නයක් නෙමෙයි මේ තියෙන්නේ. මේ තමයි කාමාවචර හිතට මේ විවේකීව ඉන්න කැමති නෑ. මේ විවේකීව ඉන්න ආස නෑ. මේ කාමාවචරයට නලියන්න ඕනේ, දඟලන්න ඕනේ, විචිත්‍රත්වය ඕනේ, විවිධත්වය ඕනේ. එයාට එහෙම වාඩි වෙලා ඉන්නවා කියන්නේ බලන්නකො මං හොඳට බලන්න පළවෙනි දවස් දෙකේ භාවනා කරන්න කොච්චර නිකන් ඒ ඉන්න තැනෙන් පැනලා යන්න හිතෙන හැටි. නිකන් අර හිතින්ම බොරු හිත රවට්ටවට තමයි ඉන්න වෙන්නේ. හෙට යනවා අනිත් දවස් කීකිය තමයි ඉන්න වෙන්නේ. හිත දෙන්නේ නැහැ. හිත යෙදෙන්නේ නැහැ. ඊතර මෙන්න මේ වගේ හිතක් තමයි අපි අර සතිය දීලා මුකුත් නොකර ඉන්න කියන්නේ. හැබැයි කාගෙන හිටියොත් මොකක් හරි අඩුම ගානේ මේ ශ්‍රද්ධාවට හරි අතහැරලා ගියේ නැත්තම් මොකක් හෝ ශ්‍රද්ධාවට හරි සිවුරු ඇරියේ නැත්තම් භාවනා ජීවිතය අතහැරගත්තේ නැත්තම් තේරිලත් නෙමෙයි ලොකු ගැඹුරු අවබෝධයකුත් නෙමෙයි භාවනාවේදී ලොකුවට අත්දැකීමුත් නැහැ. හැබැයි අර අහිංසක ශ්‍රද්ධාව තිබ්බොත් අහිංසකකමට හරි නොදන්නාකමට හරි ඇවිල්ලා වාඩි වුණොත් ශාලාවේ තේරෙන්නේ නැහැ මම මොකද්ද කරන්නේ ඒත් මම වාඩි වෙනවා කියලා. ඒ ගතිය තමයි මට ඉතින් ඉතුරු වෙන්නේ නැහැ. නැත්නම් ඔය මොන ලොරි ටෝක් Facebook වල දීලා බලන්නකො ඇඩ්‍රස් නැතුව යන්නේ. ටෝක්ස් දීලා ඉන්නේ ඔන්න මම යනවා මෙන්න මම මායාව අවබෝධ කරනවා කියලා. අවශ්‍ය දෙකේ ඉද්දි ලොක්කා හොයන්නත් නැහැ. ඇවිල්ලත් එන්න කතාවක් දෙන ඔක්කොටම. පරණ කට්ටිය කරපු කට්ටිය දන්නනේ ඔය ටෝක්ස් දුන්නට 2 3 4 සති 2 3 යද්දී ඔය කතාව ඔක්කොම නිශ්ශබ්ද වෙනවා කියලා. ඊයර මුලින් එන්නේ මම දෙන්නම් ජම්බු මෙන්න මේකයි දැන් මං චතුරාර්ය සත්‍ය A to Z කියවලත් ඉවරයි. පොඩි කෑල්ලක් මට තියෙන රහත් වෙලා එන්න කියලා නෙන්නේ. තව චූටි කෑල්ලක් තියෙන මට කරගන්න ඒකට ගිහිල්ලා ඉන්නම් කියලා නෙන්නේ. එතකොට ආපු වෙලාවේ තේරෙනවනේ ඉලයට ඉඳන් කැඩෙන්න පටන් ගන්නවා කියලා. ඇඟේ ඇටපවා රිදෙන්න පටන් ගන්නවා. ඒක තමයි ඒකෙන් හැබැයි තේරෙන්න ගන්න ඉතින් දැන් තමන්ගේ හිතට මේක හුරු නෑ. කාමාවචර හිතට මේ නික්ලේශී බව පිරිසුදු බව අසුද්ධ ජලයට සුද්ධ ජලයේ හුරු නෑ. හැබැයි ඒත් අපි ශ්‍රද්ධාව කඩා ගන්න නැතුව නිකන් අපි නිකන් ඉන්නවා. නිකන් ඉන්න මුකුත් නොකර ඉන්න අපිට තේරෙනවා එක දවසක තේරෙනවා මොකද්ද පොඩි ජොලියකුත් එනවා මේකේ නිකන්. මොක කරගෙන යද්දි නිකන් අර ලুকু එකක් නෙමෙයි නිකන් ලාවට වගේ නිකන් ලාවට වගේ මොකක් හරි මේකේ තියෙනවා වගේ නිකන් එකක්. නිකන් දැන් නිකන් අර ඉන්න හිතෙනවා වගේ වාඩි වෙලා ගිහිල්ලා ලুকু දෙයක් අවබෝධ වෙන්නේ නැහැ. ලুকු දෙයක් නිකන් එකපාරට මහා සමාධියක්වත් එහෙම එකක් තේරෙන්නේ නැහැ. හැබැයි නිකන් අර හිත නිකන් මොකද්ද මන්ද මේ ඉන්න එකේ තියෙනවා මොකද්ද තැම්පත් විල්ලා. නිකන් ලාවට වගේ පොඩ්ඩක් නිකන් දැන් අර නිකන් සෙට් වෙලා වගේ කියන අපි නිකන් දැන් මට නිකන් සක්මන සෙට් වෙලා වගේ නිකන් පරියන්ක දැන් නිකන් ඉන්න හිතෙනවා ගිහිල්ලා වාඩි වෙලා. ඕක ටික දවසක් කළාට පස්සේ සමහර අයට ඕක එන්න රිට්‍රීට් 2 3ක් කරන්න ඕන. සමහර අයට පෙර පින් තියෙන හැටි ඉතින් දවස් 2 3 කරද්දි සෙට් වෙනවා ඕක. මෙන්න මේ වගේ මේ අර සෙට් වෙන ගතියක් එන්න ගන්නවා ඇතුලේ. මොකද්ද වන්ද මේ වයිබ් එක නිකන් හරි වගේ නිකන් Tamanට. ආන්ගේ මූඩ් එක ආවට පස්සේ අපිට තේරෙනවා දැන් මට වාඩි වෙලා ඉන්න පුළුවන්. දැන් වෙන්දට වඩා ඉරියව් මාරු කරන්න නැතුව ඉන්න පුළුවන්. වෙන්දට එහෙම නෙනේ විනාඩි 15 යද්දි මම නැගිටලා යන්නවනේ කියන්නේ ඉතින්.
දැන් වෙනද විනාඩි 15 20 යද්දි නලියන්න පටන් ගන්නවා. කකුල් මාරු කරන්න හිතෙනවා. ඇස් අරින්න හිතෙනවා. ඇති වගේ හිතෙනවා. දැන් තමයි දෙනවා පොඩ්ඩක් දැන් පැය භාගයක් විතර යනකම් විනාඩි 30 40ක් විතර යනකම් නිකන් පුළුවන් වගේ ඉරියා කකුල් මාරු කරන්නේ නැතුව ඉන්න. එක දිගට හුස්ම රැල්ලේවත් අරමුණේ ඉන්නේ නැහැ, කයේ ඉන්නේ නැහැ, දුවනවා. දිව්වත් නිකන් ආය නිකන් එන ගතියක් තියෙනවා ඉක්මනට. අන්න ඒ ආන්ගේ පොඩි ටික ගැන සතුටු වෙන්න ඕනේ හැබැයි. ඔය පොඩි කෑල්ල ගැන සතුටු නැත්තම් අයියෝ මට හරියන්නේ නැහැ කිව්වොත් මනුස්සය යනවා යන්න. හැබැයි නෑ මට ඊට වඩා අද විනාඩි 5ක් මං ඉරියව් මාරු කරන්න නැතුව හිටියානේ. ඊට වඩා මට හුස්ම රැලි දෙකක් මං බලුවානේ ඊට වඩා ඔහොම බැලපු ගමන් එයාට සතුටක් එනවා. ඒ සතුට තමයි ඔය පඨම ධානයේ දක්වාම යන්නේ. අර අර නැත්තම් හැම කෙනෙම අනේ මේකේ කවදද යන්නේ මේ දැන් ඉතින් කමන්නේ නැහැ ඉතින් ආපු එකේ දවසක් දැන් තව ඉඳලා යනවා වගේ නැතුව අර ටික අර මේක තුල පොඩ්ඩක් හිමීට සතුටු වෙන්න තමන් අර පොඩි දෙයකින් තෘප්තිමත් වෙන්න ගත්තාම අනේ මේ මම හිටපු හැටියට මේ හොඳටම ඇති. මට මේ විනාඩි 5ක් එක තැනක ඉන්න බැරුව මං ගෙදර ඉන්න කාලේ. මේ නලියෙව්වා. හැබැයි දැන් මට ඉන්නවනේ ඇවිල්ලා. කියලා ආන් ඒ වගේ අර ටික තමන් තමාගෙන තෘප්තිමත් වෙන්න ගත්තට පස්සේ තමන්ට තේරෙනවා දැන් හොඳට කය දිහා බලාගෙන හුස්ම දිහා බලාගෙන ඉන්නවා. මේක බලාගෙන ඉද්දි අර ඒ අරමුණට සාපේක්ෂකව මට ලෝකේ අතහැරෙන්න පටන් ගන්නවා. දැන් මම ලං වෙලා බලන හුස්ම රැල්ල කොහොමද දැනෙන්නේ, කකුල දැනෙනවා. අර ඒකට තව ફોකස් කරලා බලන්න ඊට සාපේක්ෂව මට මේ අනිත් ඔක්කොම අමතක වෙන ගතියක් එනවා. කොච්චර අමතක වෙනවද කියන්නේ දවසේ වැඩ මතක නැහැ. දවස අමතක වෙන්න පටන් ගන්නවා. ඒ වගේ අර එන්න මේකේ හොඳට අර මූල කර්මස්ථානයේ ඉන්න භාවනා අරමුණේ ඉන්න ඊට සාපේක්ෂව ඒ මානසිකාරයට සාපේක්ෂව අමනසිකාරයක් එනවා ලෝකෙ ගැන. අපි ඒක යෝගාවචරය කියන්නේ හාමුදුරුවෝ මේ භාවනා කරන්න ගියා මාර වැඩේ මතක නැති වෙනවානේ. තිබ්බ දේ මතක නැහැ. මොකටද ගියේ කියලා මතක නැහැ. නම් මතක නැතුව යනවා. ඔව්. ඒ කිසි දෙයක් මතක නැහැ. ඒ කියන්නේ ඒකයි අන්න ඒ වගේ වෙලාවෙදී භාවනා මධ්‍යස්ථානක ඉන්න එක හොඳ. මොකද දන්නවනේ ඒක කරපු අය හිතන්නකෝ භාවනා කරපු නැති ලෝකෙක අපි හිටියොත් ඒ අය අනිවාර්යෙන් කියයි මොකද්ද ඔයාට මේ හැදෙලා තියෙන්නේ. දැන් මේ තිබ්බ දේ මේ මතක නැහැනේ. මේ ඔයාට මොකද්ද මේ එතකොට ඒ සමහර කට්ටිය ඔය රස්සා කරන ගමන් භාවනා කරන කට්ටිය අන්තිමට මොකද කරන්නේ මේ ඔය මට්ටම එන්න ගත්තාම එයාලා වෙනම පොතක් කරන් යනවා දවසේ අද මම මේක කරන්න ඕනේ මේ වෙලාවට මේක කරන්න ඕනේ මේ ඔෆිස් එකට මේක ගෙනියන්න ඕනේ මේවා කියලා තරම්ම එකපාරට ඔක්කොම මතක වෙන්න පටන් ගන්නවා සම්පූර්ණ ඩිලීට් වෙන්න පටන් ගන්නවා ඇතුලේ බය හිතෙනවා සමහර අයට ඉතින් ලෙඩක්ද කියලා සමහර අය බෙහෙත් ගන්න යනවා ලෙඩක්ද කියලා ඒව ලෙඩක් නෙමෙයි මොකද වෙන්නේ දැන් තමන් හොඳට ફોකස් කරපු නිසා අරමුණට ඊට සාපේක්ෂව තමන්ට අනිත් ලෝකයේ අමතක වෙන්න ආරම්භ දැන් ඒ අනිත් සංඥාවල් විශේෂයක් නැති වෙලා දැන් එකම සංඥාව අර භාවනා අරමුණ කය මූල කර්මස්ථානය ඒක ඉතින් එච්චර ගැටලුවක් කරගන්න නැතුව ඒක එච්චර වොරි වෙන්නවත් ඔකට බෙහෙත් ගන්නවත් යන්න ඕනේ ඔක ටික දවසක් යද්දී ඔක නෝමල් වෙලා ආපහු ඒක බැලන්ස් එක එනවා. ඔක අර මුලින්ම කෙනාටනේ ඔක තේරෙන්නේ නිසා ගුරුවරයෙක් නැතුව කළොත් එයාට අහගන්න කෙනෙක්වත් නැහැ. එතකොට තමයි යාට ඔය ප්‍රශ්න ටිකට එන්නේ. අයියා දන්නේ නැහනේ. මේ මොකද්ද මේ මට වෙන්නේ කියලා භාවනා කරන්න කියලා. එක්ක මට මමත කියලාද පිස්සු හැදෙනවද කියලා. අර ඒකයි අර ගුරුවරයෙක් එක්ක භාවනා කරන එකේ වාසිය. මොකද අපිට සැකේ ඉන්නේ නැහැ. අපි දන්නවනේ. ඒතර අපිට ඒක අහගන්න කෙනෙක් ඉන්නවා. ඒ කරගෙන යද්දි මොකද්ද මේ වෙන්න ගැන සාකච්ඡා කරන්න කෙනෙක් ඉන්නවා. ඒකයි අර ගෙදරක ඉඳන් කරනකොට මේ වගේ තැනකට ඇවිල්ලා කරද්දි වාසිය. පහසුව. ඉතින් එතකොට දැන් ওই විදිහට අපි මේක වඩාගෙන යද්දි ටික අපිට පේනවා මම ඇතුල් පැත්තට හැරෙනවා පිට මට ටික අමතක වෙලා යනවා. නොදැනී යන්න පටන් ගන්නවා. කාලය වෙලාව දවස දන්නේ ඉස්සර හොඳට මතකයි දැන් සෙන්සුරාදා දන්නෙත් නෑ අද ඉරිදාද දන්නෙත් නෑ
දැන් දන්නේ නැහැනේ අද කවදද සෙන්සුරාද කියලා දන්නේ නැහැ. දන්නවද දන්නේ නැහැ. ඉතින් අර ප්‍රෝග්‍රෑම් එක බලලා තමයි තේරුම් ගන්න ආද හරි අර සර් එන දවස් අද මෙහාර අර එහෙන අදා ගහරුවත් තමයි ආද්‍ය හරි හරි. අර මේක තියෙන හරි අර එහෙම තමයි අන්තිමට දවස් හරි ඔළුවේ තියාගන්නේ. අර වැඩසටහන ගැන මතක් කරලා නැත්තම් අද උදේ දානේ වල බලලා අද දානේ හරි. එහෙනම් අද මේ දවස කියලා. ඒකෙන් තමයි තමයිලාවට දවස් හරියනේ ඒ තරම්ම අපිට මේ ඇතුළට හැරෙන්න මේ ලෝකේ ගැන අසතියක් එනවා. ලෝකේ එන්න මෙලෝම දෙයක් ගැන මතක නැති වෙන්න පටන් ගන්නවා. මේ කියවන දේශනාව අහනවා ඊළඟට හදි මතක නැහැ. ඒ වුණාට හොඳට අහන් ඉඳලා දැනිලා කියා ගන්න තේරෙන්නේ නැහැ. මොනවා කිව්වද කියලා මතකත් නැහැ. ඒ වගේ මොකක්දෝ දෙයක් ජීවිතේ වෙන්න පටන් ගන්නවා. ඒක මට හිතෙන්නේ භාවනා කරපු කෙනෙක්ට ඇරෙන්න වෙන කාටවත් කිව්වට තේරෙන්නේ නැහැ. එයාට මොකද්ද මේ වෙන්නේ? එයාගේ ඇතුළට මේ මොකද්ද වෙන්නේ කියලා ඒක කියන්න දන්නේ කරපු කෙනෙක් විතරයි. කරලා ඒ අත්දැකීම් තියෙන කෙනෙක් විතරයි. හරි. දැන් ওই විදිහට අපි තව ටිකක් ඕක දැන් අර මුලදී මුල දැන් ඔය මට්ටමේදී ටික ටික දැන් කම්මැලිකම දැන් නෑ. අර එපා වෙන්නේ නෑ. දැන් ටිකක් සෙටල් වෙලා තියෙන්නේ. දැන් භාවනාව සෙට් වෙලා තියෙන්නේ. දැන් ලෝකෙ එච්චර ගාණක් නෑ වටපිටාව ඒවා එළියේ ලෝකේ. ඒවා දැන් එච්චර යාට අම්මා තාත්තා සහෝදරයෝ ගෙවල් දොරවල් ගාණක් නෑ දැන්. දැන් ටික ටික තමන්ගේ ඇතුළට හැල්ලා හිස් වෙගෙන යනවා. අන්නක තමයි සතියේ ස්වභාවය හිස් කරනවා ඇතුළ. සීයෙන් මේම ඉඳින්න තමන්ට තේනවා තමාව නිකන් හිස් කොලයක් වෙන්න බනවා. ඇතුළ නිකන් අර අකුරු මැකි යනවා. තමන්ගේ කතන්දර අතීත කතා, අනාගත කතා, අනිත් අය ගැන ලියලා තිබ්බ කතන්දර ඔක්කොම පොත මැකෙනවා. පොත මැකිලා තමන්ට තේරෙනවා තමාව එන්න තමාව හිස් වෙන බව. තමාව හිස් වෙන බවට තේරීගෙන යද්දී දැන් මේකේ අවසානයේ ශරීරය කියන ලියවිල්ලත් මැකෙනවා. ශරීරය කියන විතර්කයත් මැකිලා යන්න ගන්නවා. අන්න එතනදී සමහර කෙනෙක් තද්ද බයකටපත් වෙනවා. ඒ මොකද දැන් අර තණ්හාව තියෙන්නේ අර අපි මම දේශනාව පටන් ගද්දී සත්ව ස්වභාවයේ එන්නේ රූපේට තියෙන ඇලීමත් එක්කනේ. සත්ව කියලා මේ මම කියන අදහස මම කියන එක පැනවෙන්නේ සත්ව පුද්ගල භාවයේ එන්නේ මේ රූපේට තියෙන ඇලිච්ච ගතිය නිසා. එතකොට දැන් එයාගේ ඇතුලේ මේ රූපයේ සටහන් ආකාර නිවිදි ගෙලෙද්දී අර සත්ව පුද්ගල අදහසට සත්වත්වයට පවතිත්ම නැති වෙනවා. සත්ව ස්වභාවයෙන් දැන් අර මම කියන ওই දැනෙන ස්වභාවයට මම කියලා ওই වෙනම කෙනෙක් කියලා ওই දැනෙන්නේ පුද්ගලයෙක් සත්ත්ව කියලා ඒකට එල්ලෙන්න නැති වෙනවා රූප සටහන. තණ්හා කරන්න. එතකොට එතකොට ඒ සටහන් ආකාර මැකෙනවා භාවනා කරන් යද්දී. මේකෙද්දි අන්තිමට මිනිස්සයා මේ හුස්ම කියන සටහන එලිලා හිටියේ. ලෝකෙම අතහැරියේ ලෝකෙටම තියෙන ඇතහැරිය අර හුස්ම සටහන අල්ලන්නේ. ශරීරයේ සටහනට හිත තියාගන්නේ. මේ සටහන මේකෙද්දි ඔන්න බය වෙන්න පටන් ගන්නවා. සම්මෝ සමහර අය වතුර බෝතල් බොනවා, ඇස් ඇරලා මෙහෙම ඇඟ අල්ලලා බලනවා, සෙට් එක තියනවාද කියලා, කෑලි සෙට් එක තියනවාද කියලා. එතකොට තමයි තේරෙන්නේ අකොට මොන බයක්ද මේ තියෙන්නේ. කියන්නේ බය. කියන්නේ ඒ තරම් බයයි. ඒ කියන්නේ දැන් නිකන් මට ඇඩ්‍රස් නෑ වගේ නිකන් මම යට. ඒ බයට ටක් ගාලා ඇඟ අල්ල ගන්නවා. ටක් ගාලා ආයේ මේ කය කියන සංඥාවට එන්න බලනවා. තණ්හාව කියන්නේ ඒක අන්නේ. ඒ මොකද සත්වත්වයේ උපදින්නේ එතනින් නිසා. සත්ව ස්වභාවයේ උපදින්නේ එතනින් නිසා. එතකොට දැන් අර භාවනා කරන් යන යෝගාවචරයට එයාට අසරණ බවක් එනවා. හැබැයි එයාට හරි කම්මට්ටානාචාරවරයෙක් හම්බුනොත් ලක් එක තමයි. ඒක පෙරපිනා. නෑ ඒ කර්මට්ටානාචාරවරයා විදර්ශනාවට බර කෙනෙක් නම් බොහෝ විට කර්මස්ථානාචාරය කියන්නේ බය වෙන්න එපා. රාජා හෝ මා හෝ ගංගා හෝ කියලා ඔය අතහැරලා දාපන් කය. කය අතහැරලා දාලා සරුංගලේ නූල කඩනවා වගේ බය නැතුව අතහැරා. පැනහන් ජබුන් ගාලා. සමත ගුරුවරයෙක් බොහෝ විට කියන්න ඉඩ තියෙනවා එහෙනම් ආයෙ පාරක් මේ ආයාසයෙන් හුස්ම ගන්න නැත්නම් ආයෙ පාරක් මෙනෙහි කිරීම පටන් ගන්න කියලා. ඒක ඉතින් ලක් එක තමයි. විදර්ශනාවට අදාළ ගුරුවරයෙක් හම්බුනොත් බය නැතුව දානවා පැනපන් කියලා. තල්ල කඩා ගනින් කියලා. මැරියන් කියලා. සමතේදී ඒක කියන්න බෑ. සමතේදී ආයෙ පාරක් නිමිත්තක් අල්ලලා දෙන ගතියක් තියෙනවා. නිමිත්තක් නැවත වතාවක් අර නිකන් අර තමන් ඉන්නවා කියලා අර මෙනෙහි කරන්න කියලා අරමුණක්.
ඒක ඉතින් මට තේරෙන්නේ ලක් බයි chance එක වගේ එකක් ඒක. ඒ හම්බෙන ගුරුවරයා මත ශිෂ්‍යයාට තීරණය වෙනවා නැවත අරමුණක ඉන්නවද නැත්නම් බය නැතුව අරමුණක් නැතුව බය නැතුව අරමුණ අතහැලා දාලා පයින්නවද කියන එක. ඉතින් එතකොට දැන් අපි හිතමු දැන් එයාට හරියටම උපදේශය හම්බුණා. බය නැතුව හුස්ම රැල්ල දැනෙන්නේ නැති වෙලා කය නොදෙනී ගිහිල්ලා තමාට තමාව නොදැනෙන මට්ටමට යනවා නම් බය නැතුව මේකට අවදි වෙන්න. බය නැතුව ආයේ ශරීරයේ තියෙන ආශාව අතහරින්න. අසරතෝ බය නැතුව මේ මුකුත් අරමුණක් නැති කයක් නැති මේ අත්දැකීමට අවදි වෙන්න කියලා එයාට හම්බුණා කියමුකෝ අපි උපදේශي. හරි. දැන් එතකොට අපිට තේරෙන්න ගන්නවා ඔන්න ඕකේ දැන් ඔන්න අපි අර මේ සත්පුද්ගල ස්වභාවයට කයක් කියන එකක් නැති නිසා කයෙන් පැනව ගන්න බෑ මම මෙමා කියන එක. මේ මම එක්කේ දැන් අපි මේකේ මේ ලොකුම අවුල අපි මේ හිතන්නේ භාවනා කරන්නෙත් මම. නිවනත් හොයන්නේ මම. මේ මමෙක් වගේ කෙනෙක් ඉන්නවා කියලානේ මේ නිවන හොයාගන්න සමාධිය ලබන්න කියලා එන පට්ට කෙබරයක් නෙමේ තියෙන්නේ. මේ ඒ කෙබරේට නිවන දෙන්නනේ අපි මේ try කරන්නේ භාවනා කර කර. මේ මමෙක්ට නිවනක් ලබලා දෙන්න වගේනේ නැතිම ස්වභාවයකට. ඒකයි බුදුහාරගේ මේ සත්පුද්ගලත්වයේ කියන එක තණ්හාවෙන් පැනවිච්ච දෙයක්. පංචස්කන්ධය කෙරේ. රහතන් වහන්සේ කෙනෙක්ට නැත්තේ පංචස්කන්ධ කෙරේ තණ්හාව නේ සත්පුද්ගලත්වයේ නැත්තේ එතන යෙදෙන්නේ නැත්තේ. උපාදානේ නැහැ. අපි භාවනා කරගෙන යද්දි මේ උපාදානේ ටික ටික ගෙවෙනවා. ඒ ගෙවෙන එක තමයි අමාරු දරන්න. ඒ අර අවිද්‍යාවට, ඒ කෙලෙසේට, මමත්වයට, මමයට ඇඩ්‍රස් නැති වෙනවා. ඇඩ්‍රස් නැහැ කියන්නේ මමෙක් ඉන්නවා ඌට ඉන්න තැනක් නැති වෙනවා නෙමෙයි ඈ. ඒ සත්ත්වයේ යෙදෙන්නේ නැති වෙනවා. ඒ කෙලෙස් නැති වෙද්දි. සත්ත්ව ස්වභාවය, පුද්ගල ස්වභාවය. නැතු මේ සත්වයේ පුද්ගලයට රූපයක් නේ රූපයක් කියලා වෙනම දෙයක් තියෙනවා. සත්වයේ කියලා වෙනම කෙනෙක් කරන ඒ සත්වයට රූපය අතහැරෙනවා වගේ එකක් නෙමෙයි. රූපේ කියලා හමු වෙනවා නම් හමු වෙලා තියෙන්නේ අර ගලණයක් තියෙන දැනක වෙනම දියමන්තියක් අයිස් කැටයක් කියලා ගැනිලා. රූපයක් කියලා හමු වුණා නම් හමුුනේ. කියන්නේ නිකන් අයිස් කැටේ කියලා ගත්තට අයිස් කැටයක් කියලා නේද ඉතින් ගලන වතුර නේද අපි අයිස් කැටේ කියලා අල්ලන තැන පවා අයිස් කැටයක් කියලා දෙයක් නැහැනේ වෙනම වතුරනේ තියෙන්නේ. අහන් ඒ වගේ අපි මේ වතුරක් තියෙන තැනක ඝන දෙයක් යමක් දෙයක් අල්ලන ගතියනේ මේ අවිද්‍යාව කියලා සත්‍යත්වයේ යෙදෙන්නේ. මේ පුද්ගල ස්වභාවයේ මේ මමෙක් කියලා සහ වෙනම ලෝකයක් කියලා එකක් එන්නේ අයිස් කැටේ තුල තියෙන වතුර. හැබැයි වතුර තැනක අයිස් කැටයක් තියෙනවා වගේ පෙන්නන එකක් නේ තියෙන්නේ. ඒ උපමාව මං හිතන්නේ තේරෙනවා ඇතිනේ හොඳට තේරුම් ගන්න. දැන් මේ පුද්ගල ස්වභාවය කියලා කියන්නේ නිකන් පෙන්නන බවක්. නිකන් හඟවන ගවක්. එහෙම දෙයක් තියෙන අයිස් කැටේ පෙන්නන්නේ වතුරනේ ඇතරම තියෙන්නේ එතන. අයිස් කැටයක් ඒ උනට පෙන්නන්නේ ඝන කොටුවක් වගේ දෙයක් තියෙනවා වගේනේ පෙන්නන්නේ එතන. පෙන්නුවට එහෙම දෙයක් යෙදෙන්නේ නැහනේ. ඒ ඊතර සත්‍ය ස්වභාවයෙන් එහෙම එකක් නැහනේ. ඒතර එයා ඊට පස්සේ අයිස් කැටේ සාකුවේ දාන් ගියොත් එහෙම අවසානයේ මොකද වෙන්නේ? අයිස් කැටේ නැහැ. ඒතර එයා කිව්වොත් එහෙම අයිස් කැටේ දිය වුණා. අයිස් කැටේ දිය වුණා නෙමෙයි. දිය වෙන ස්වභාවයට අපි අයිස් කැටයක් කියලා පනව ගත්තද වෙනම දෙයක් කියලා. දිය වෙන ස්වභාවයක්මයි. ඒ කියන්නේ බුදුහාමුදුරු කියන රූපේ තියෙන රුප්පන ස්වභාවයක්. අනිත්‍ය ස්වභාවයක්. නැතුව ඒ අනිත්‍ය ස්වභාවයක් ඇතිවෙනක රූපයක් කියලා ගත්ත දෘෂ්ටියක් තියෙන්නේ. ඒ දෘෂ්ටිය මතින් තමයි ඔය සත්‍යත්වය පහළ වෙන්නේ. පුද්ගලයෙක් වෙනම ඉන්නා වගේ හම්බෙන්නේ. නැතුව මේ පුද්ගලයෙක් ඉන්නවනේ. අන්න එතකොට අර කියන අරමුණ ගෙවෙන්න අර කියන රූප සංඥාව ගෙවෙන්න අපිට පිහිට ගන්න තැනක් නැති වෙනවා. අර සත්ව ස්වභාවයට, පුද්ගල ස්වභාවයට පැනවීමක් වෙන්නේ නැති වෙන්න පටන් ගන්නවා. අන්න ඒකේ තමයි බය එන්නේ ඔය. ඉගැනේ මායාවට පැවැත්ම නැති වෙනවා. පිහිට ගන්න තැනක් නැති වෙනවා. හරි ඊට පස්සේ ඕන දැන් අපි භාවනා කරලා තව ටිකක් අපි තුමෙම තව ටිකක් එයා භාවනා කරගෙන යද්දී දැන් එයා බය නැහැ. එයාට ගුරුවරයා කිව්වා බය වෙන්න දෙයක් නැහැ. පැනපන්. ඕනේ මගුලක් වෙච්චාවේ කියලා බය නැතුව රූපේ අතහැරපන්. රූපේ අතහැරපන්. ඒ කියන්නේ දැන් ඔබ බය නැතුව උඹට පුළුවන් අරමුණක් නැතුව ඉන්න සිහියේ. නිමිත්තක් ඕනේ නැහැ, කයක් ඕනේ නැහැ. හරි කමක් නැහැ කියලා එයා අනිත් දවසේ අතහැරලා දානවා.
ඊට පස්සේ තේරෙනවා මේක ටික තව නොදැනෙන මට්ටමට යනවා. තව ශරීරයේ කියන ඝනත්වයේ ඝන වශයෙන් විඥාණයට ඔය සත්වත්වයේ උපදවගෙන ඉන්න අර මම වගේ ගතිය තව ඒකේ පැවැත්ම නැති වෙලා යනවා. තව යනවා අරූප වෙන්න ගන්නවා. කියන්නේ මේ යෝගාවචරය තියෙනවා තව හිත හිස් වෙන්න ගන්නවා. තව ඒ කියන්නේ පේනවා ඇහෙනවා එනට ඇතුළේ තනිකර හිස්. ඒ පොත හිස් වෙන්න පටන් ගන්නවා. පොතේ අකුරු. මෙහෙම හිස් වෙන්න ගත්තට පස්සේ අපි දුම එයා ඒකේ ඉන්නවා කියලා. දැන් එයා දැන් මුකුත් නැහැ. පැයකමාරක් විතර යනකම් මට භාවනා කරද්දි කිව්වේ පුළුවන් නම් ඒ බ්ලැන්ක් එකේ පැයකමාරක් දක්වාවත් ඉන්න බලන්න කිව්වා. හිතලා ඉන්න නම් බෑ. පැයකමාරක් ඒ හිස් බව වෙනකම් භාවනා කරන්න. එක දිගට භාවනා කරන්න කිව්වා. මට කමටහන් දෙද්දි බුරුමේදී මම හිතන්නේ බුරුමේ හරි ඉස්සන්න වනිදයි කිව්වේ පුළුවන් නම් පැයකමාරක්වත් ඔය කියන කිසිම අරමුණක් නැති හිස් තැන ඉන්න කිව්වා. පැයකමාරක් දක්වා ඒක වැඩි කරගන්න කිව්වා. හරි අපි හිතමු දැන් අපි ওই හිස් බවට ගිහිල්ලා දැන් අපිට එකපාරට පැයකමාරක් කතාවක් ඉන්න බෑනේ සමහර කෙනෙක්. එහෙම විනාඩි දෙක තුරින් අහපව් එනවනේ. හරි. එතකොට අපිට පේනවා යම් වෙලාවක් අපි ගිහිල්ලා භාවනා කරගෙන ගිහිල්ලා අපි කාලයක් දැනෙන්නේ නැති, හුස්මක් නැති, කයක් නැති යම් තැනක යම් ටයිම් එකක් ඉන්නවා. හැබැයි බලන්න මේ ටයිම් එකේ ඉඳලා ඒ හිස් තැනින්ම ඒ රික්තක ස්වභාවයෙන්ම ආයෙත් මේ හුස්ම දැනෙන හැටි, ආයෙත් කය ටික දැනෙන හැටි. සමහර අයට ඔක මෙහෙම එකපාරටම ගැස්සිලා වෙනවා. මුකුත් නැත්ැනක ඉඳලා මේක පාරට ගැස්සිලා මෙහෙම නැගිටිනවා. සමහර අයට නිකන් එහෙම ගැස්සිල්ලක් නැහැ, නිකන් හිමීට අර මුකුත් නොදැනී ගිලා ආයෙත් ටික හුස්ම කය රස්නේ වේගන එහෙම ආය නිකන් අර මැරිච්ච මිනිහට බනිනවා වගේ නිකන් ආයේ නිකන් දැනෙන්න ගන්නවා ඔක්කොම වටපිටාව කය හුස්ම ඔක්කොම ආයෙ දැනෙන්න ගන්නවා. අන්න එතකොට තේරෙනවා. එතකොට මොකද වෙන්නේ දැන්? යාර පස්සේ එතකොට තමයි වෙන්නේ අපි හිස් බව අල්ලන් ඉන්නවනේ ගිහිල්ලා. ඒකත් කැඩෙනවා. ඒ හිස් බවවත් අයිස් කැටයක් නෙමෙයි. ඒකෙත් තියෙන ජලයමයි. අන්න එතකොට අර මොකද දැන් අන්තිමට යාර රූපේ අතහැරලා අන්තිමට ගිහිල්ලා අරූපේ අල්ලන ගතියක් එනවා. අරූපේ ග්‍රහණය අරූපේ මෙහෙම අරූපේ කියලා මෙහෙම පාටක් හැඩයක් නෙමෙයි. ඒ ස්වභාවයේ ග්‍රහණය වෙච්ච ගතියක් තියෙනවා. ඒකනේ සමහර අය අරූප ධානය වලට යන අය ආයේ මිනිස්සු ළඟට එන්න ආස නැහැනේ. ඒක කැඩෙනවනේ හරියට. එයාලා කැමති නෑ ආයේ මිනිස්සු ආශ්‍රය කරන්නවත් මොකටවත්. මොකද ඒක නැති වෙන නිසා ඒක දැහැන. එතකොට ඕන දැන් අපිට තේරෙනවා භාවනා කරලා ඕන්න ආය යනවා හිස් තැනකට. ආය හිස් තැනින් මේ ලෝකෙටත් එනවා. මේ දෙපැත්තට අපිව නිකන් දෝලණය වෙනවා. ඒ බ්ලැන්ක් එකට ගිහිලා මුකුත් දැනෙන්නේ නැතුව ඉන්නව වෙලාවක්. මෙන්න ආයේ එතනින්ම මේ ලෝකේ දැනෙන්න පටන් ගන්නවා. එතනින්ම මේ ලෝකේ හැංගෙන්න ගන්නවා. මෙන්න මෙතකොට දැන් එතනදී අපි හිස් බව තෝරන්නත් එපා. අරමුණ තෝරන්නත් එපා. අන්න එතකොට අපි කාමයේ තුල සත්වත්වයේ පිහිටන්නෙත් නැහැ. රූපයේ තුල සත්වත්වයේ පිහිටන්නෙත් නැහැ. අරූපයේ තුල සත්වත්වයේ පිහිටන්නෙත් නැහැ. අරූපේ තෝරන්නෙත් නැහැ. රූපේ තෝරන්නෙත් නැහැ. කාමයේ තෝරන්නෙත් නැහැ. මෙන්න මේක තමයි අමාරුම තැන. මෙතනදී මමත්වයට ඇහෙන විදිහක පහරක් වදිනවා. ඇයි මෙයා දැන් අහපව ගෙවල් පරණ බොයිෆ්‍රෙන්ඩ් ගර්ල්ෆ්‍රෙන්ඩ් ගෙවල් හොයන්නෙත් නැහැ. මෙයා දැන් හුස්මක් කියලා කය අල්ලන්නෙත් නැහැ. දැන් මෙයා බ්ලැන්ක් එක අල්ලගෙන ඉන්නෙත් නැහැ. හිස් බව කිසිම දෙයක් හොයන්නේ නැහැ. කිසිම දෙයකට තණ්හාවක් නැහැ. ඒ තණ්හාව මතින්නේ මේ සත්වත්වයේ උපදින්නේ. තණ්හාවෙන්නේ ඒක අල්ලගෙන ඉන්න ප්‍රමාණයෙන්නේ ග්‍රහණයෙන්නේ. මේ සත්පුද්ගල දෘෂ්ටිය මතුවෙන්නේ. දැන් එතකොට මෙයා භාවනා කරගෙන යද්දී මෙයාට තේනවා දැන් මෙයා රූපය අල්ලලත් නැහැ, කාමේ අරූපය අල්ලලත් නැහැ. එතකොට මෙයාගේ ඇතුලේ මෙන්න මේ වගේ සංසිද්ධියක් වෙන්න පටන් ගන්නවා. එයාගේ ඇතුලේ අංග පහක් මතුවෙනවා, අංග පහක් යට යනවා. එයාට තේරෙනවා එයාගේ ඇතුලේ යට යන අංග පහ තමයි නීවරණ ධර්ම පහ. නීවරණ ධර්ම පහ කියන්නේ කාමච්ඡන්ද, ව්‍යාපාද, තීරමිද්ද, උද්ධච්ච කුක්කුච්ච, විචිකිච්ඡා කියන පහ යට යන්න ගන්නවා. නැති වෙනව නෙමෙයි. පළවෙනි ධානයේදී වෙන්නේ ඒවා යට යනවා.
යට ගිහිල්ලා යට හැංගිලා තිබ්බ ධර්ම පහක් උඩ එනවා. විතක්ක, විචාර, ප්‍රීති, සුඛ, ඒකාග්‍ර. හරියට නිකන් මේ පහක් එක්ක සටන් කරලා එක පහක් පරාජය වෙලා තව පහක් දිනනවා. ඒක තමයි පළවෙනි ධානය අත්දැකීම කියලා කියන්නේ. දැන් කාමච්ඡන්දය කියන එක අපි දන්නවනේ අපි හැම වෙලේම මොනවා හරි රූප ශබ්ද ගන්ධ හොයන්න යන ගතියනේ. මේ රූප ශබ්ද ගන්ධ රස පහස හොයන්න යන ගතිය කාමච්ඡන්දය. මේ කාමච්ඡන්දේ ඊට පස්සේ ව්‍යාපාද කියන්නේ අපි දන්නවනේ අපිට කේන්ති යන තරහ එන ගතිය. තීන මිද්ද කියන්නේ නිකන් අර මේ නිකන් මැලි ගතියක් එන්නේ මම මහාන උනාට පස්සේ මේ වගේ තැනකට ආව නිකන් නිදියන් දෙනවා ඇකිලෙන්න දෙනවා කට් කරලා නිකන් හරි ඈලි මෑලි ගතියක් එන්නේ අපි ඈනුම් යනවා කම්මැලි ගතියක් කරනවා හැම දෙයකටම එපා නිදිමත ගතියක් කරනවා හැකිලෙන ඒක අපි කියන ඒක චෛතසික දෙකනේ තීන සහ මිද්ද මිදෙන ගතිය ලීන කරන ගතිය ලීන වෙනවා මිදෙනවා මිදිලා වගේ හැම වෙලෙම නිකන් බටර් වගේ අර කිරි බටර් වෙලා වගේ මිදිලා කිරි මිදිලා වගේ නිකන් ඇතුළේ නිකන් මිදිලා වගේ පීස් වෙලා වගේ තීන මිද්‍යා ඊළඟට උද්දච්ච කුච්ච කියන්නේ හැම වෙලෙම හිතේ තියෙනවා මොනවා හරි මගේ අතින් වැරදි වුණා මේ වුණා පසුතැවෙනවා නැත්නම් මම ওই මිනිහට හොඳ දෙකක් කරනවා නැත්නම් මම අනාගතේ මෙහෙම කරන්න ඕන කියලා හැම වෙලෙම ප්ලෑන් වෙන ගතියක් එනවා පසුතැවෙන ගතියක් එනවා ඒකට අපි කියනවා උද්දච්ච කුච්ච කියලා විචිකිච්ඡා කියන්නේ හැම වෙලෙම සැකයි මිනි කසාද බැඳුත් මිනිහා සැකයි ගෑණි සැකයි ගර්ල් ෆ්‍රෙන්ඩ් සැකයි බොයි ෆ්‍රෙන්ඩ් සැකයි භාවනා කරන්න ආවම භාවනා ක්‍රමයේ සැකයි ගුරුවරයා සැකයි මේක හරි පාරද කියලා සැකයි හැම වෙලෙම සැකේ ඔන්න ඔය වගේ එතකොට අපි තුල තියෙන අපේ හිතේ තියෙන දුර්වලතා පහක් තමයි කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද ඉතින් ඕකේ මට්ටම් ඔය පහේ මට්ටම් තමයි ඔය ශ්‍රී දූෂකයෝ මිනිමාරුවෝ ඔය ඔක්කොම කතා කරන්නේ ව්‍යාපාදේ මට්ටම කාමච්ඡන්දේ මට්ටම ඔය කතා කරන්නේ ඊට පස්සේ ඔය කියන මිනිමැරුම් වලට හේතු වෙන්නේ සැකය විචිකිච්ඡාවේ මට්ටමක් සැකේ නිසා මැරුවා ගැහුවා ඉතින් එතකොට අපිට තේරෙනවා මේ පහ කියන්නේ දුර්වලතා පහක් මේ දුර්වලතා පහ තමයි මතුවලා තිබ්බේ හැබැයි ඒ දුර්වල පහ යට ගිහිල්ලා අර ධර්මතා පහක් ක්වොලිටිස් පහක් පටවෙනි විතක්ක ਵਿਚාර ප්‍රීති සුඛේ කතා පහක් එනවා මේක හරියට නිකන් උදාහරණයක් විදිහට කිව්වොත් නිකන් අපේ ජීවිතෙම ගන්න පුළුවන්. දැන් හිතන්න බලන්න දැන්. මෙහෙම හිතන්න පොයින්ට් එක ඔය ධානාංග පහයි පළවෙනි ධානයේ තියෙන අංග පහයි නීවරණ පහයි කියන්නේ දැන් හිතන්න අපි මෙතෙන්ට එන්නේ ඉස්සෙල්ලා මොන පිස්සු කෙලපු අපි පිරිසක්ද අපි. මම හිතන්නේ මෙතන ඉන්න අපි ගොඩක් අය මම දන්නේ එහෙම සාන්ත විදියටම ඉදිපු අය නෙවෙයිනේ. සමහරට මෙතන ඉන්නව ඇති නිකන් පන්තියට දඩබ්බරයක් ඇති මෙතන. පන්ති හිටපු දඩබ්බරය ඇති තියම දාම ටීචර් එකෙන් ගුටි කාපු එක ඇති හිතන්න ඒ කියන්නේ ඒ වගේ අසමජ්ජාති වැඩ කරපු අපි තුල අපි කවදාකවත් හිතුවේ නෑනේ මෙහෙම පැයක් දේශනාවක් අහන් ඉන්න පුළුවන් හිතක් තියෙයි කියලා ඒ තිබිලා තියෙනවා අර නායට ආන්න නැතුව මරාගත්ත නඩු 10 15 දාගත්ත පොලිස් ගිහින් අපිව දකිද්දි මා අදත් ආවද කියලා අහපු අපි අදත් ආවද කියලා අහපු අපි හිතලා බලන්න ඒ යම පල්ලගෙම අස්සේ මේ වගේ දේවදූතයෙක් හිටියා කියන එක ඉදා ගන්න බෑනේ. අන්න එක තමයි මේ උඩට මතුවලා තියෙන මේ ඒ කියන්නේ අඟුලිමාල කෙනාගේ ඇතුලේ රහතන් වහන්සේ කෙනෙක් යට ඉඳලා තියෙනවානේ. අර වගේ දහස් ගාණක් මරපු මේ මරුවෙක්ගේ ඇතුලේ රහතන් වහන්සේ කෙනෙක් හිටියා කියන එක කාටවත් පෙන්වන්න බෑ. හිතා ගන්නත් බෑ මිනිහෙට. මේ ලෝකේ එහෙම දේවල් වෙන්න පුළුවන්ද කියලා. මේ ලෝකේ එහෙම දේවල් වෙන්න පුළුවන්ද කියලා ඒක තමයි සාමාන්‍යයෙන් කියනවා හොඳට බලන්න කියන බුදුවරේට කවුරු දැක්කත් එයාට පේන්නේ ඇතුලේ තියෙන තවත් බුදු වෙන්න පුළුවන් බුදු පිළිමයක්. يعني දැන් ගල්වඩුවෙට එයාට ගල්වඩුවට බුදු පිළිම ගලින් නෙලන කෙනට අපිට කළු ගලක් පෙද්දි එයාට පේනවනේ මේකේ බුදු පිළිමයක්. එයා ඊට පස්සේ බුදු පිළිම ඉතුරු වෙන්න අනවශ්‍ය ටික අයින් කරවනවානේ. අයින් කළාම බුදු පිළිම මතු වෙනවානේ. අපි කළු ගලන් ළඟට ගියාට අපිට පේන්නේ නැහැනේ බුදු පිළිමේ. අපේ දැක්ම නැහැ. අපි හිතන්නේ මූණන් කළු ගලම්ම තමයි මූණන් හදන්න බෑ මූ අසමජ්ජාතියම තමයි කියලා. අපිට පේන්නේම කළු ගල. හැබැයි ශිල්පයට අර ශිල්පියට එයාට පේනවා නෑ ඒක ඇතුලේ බුදු පිළිමේ මතු කරන්න පුළුවන්. ආන් ඒ වගේ තමයි අපි කොච්චර අපි පහත් කරන් හිටියත් කොච්චර අපි හෙලා දාගෙන අපෝ මගේ හිතනම් ගන්න දෙයක් නෑ කාමාවචරයි පට්ට කැතයි පට්ට වනචරයි පට්ටම දේශ සහගතයි මල පයින්නවා මට කියලා
කොහොම හිතන් හිටියත් ඔය හිත යට ඔය මතු පිට පේන පහේ අනිත් පැත්ත ඔය හිතේම තියෙනවා. ඔය හිතේම තියෙනවා සැරෙන්ඩර් වෙන ගතිය. ඔය හිතේ ඔය ද්වේෂය හොඳට මෙනවා. කියන්නේ යාට ඒ තරම්ම අනිත් අයට ප්‍රේම කරන හැකියාවක් තියෙනවා. ඒ මතු ඔය ද්වේෂ කරන්න පුළුවන් එනර්ජි එකම අනිත් පැත්ත හැරිච්ච ගමන් කරුණාව. ඔය මරන්න පුළුවන් කේන්ති තියෙන මිනිස්සයාගේ ඇතුලේ ඒකම ඒ එනර්ජි එක අනිත් පැත්ත හරවලා මුණින් අත හැරපු ගම මෙන්න ඒක ඇතුලේ තියෙන්නේ මාරම ඒ එනර්ජි එකේම තියෙන කරුණාව. ඒ නිසා අන්න ඔය වගේ එකක් තමයි මේ නීවරණ වල තියෙන හිත පළවෙනි ධානයේට හැරෙද්දි ඒක උපකාර වෙන්නේ සතිය ප්‍රධාන වශයෙන් සතිය. සතිය වඩාගෙන යද්දී මේ අර ඒ ඩාර්ක් වෙලා තිබ්බ එනර්ජි ටික මේක අනිත් පැත්ත ඩාර්ක් එනර්ජි පරිවර්තනය වෙන්න පටන් ගන්නවා. ඒ ශක්තිය පරිවර්තනය වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ අර සිහිය එක්ක දැන් අර කාමච්ඡන්දේ කියන්නේ හැම වෙලෙම අපිට මොනවා හරි හොයන්න ඕන නලියනවා අරමුණු හොයන හිතනේ. ඒක එක සටන් කරන්නේ ඒකාග්‍රතාවය කියන චෛතසිකය. ඒකාග්‍රත අපි භාවනා කරන්න යද්දී අපි එක දිගට එක අරමුණක ඉන්නවනේ. හිත කොහේ විවිධ අරමුණු ගියත් ඒක දැනගන්න පුළුවන් සිහිය තියෙනවා. දැන් සමතේ සාමාන්‍යයෙන් සමත භාවනාවකදී තියෙන්නේ එක අරමුණක් අරගෙන ඒකට හිත ඒකාග්‍රත කරන එක. විදර්ශනාව කියන්නේ හිත ගන්න අරමුණේ සිත ඒකාග්‍රත කරනවා සතිය. ඒක හරිය උදාහරණයක් අටුවාචාරින් වහන්සේලා දෙන්නේ දුවන සතාට තියෙන එක තමයි විපස්සනා කියන්නේ. විපස්සනාව ඒකාග්‍රතාවයේ සමත ඒකාග්‍රතාවය කියන්නේ ටාගට් එක තැනක් ඉලක්ක කරලා ඉලක්කයට ෂූට් කරනවා. එක තැනක් මෙහෙම හුස්ම නම් හුස්ම දිහා බලාගෙන සිත ඒකාග්‍රත කරන එක තමයි සමත සමාධියේ තියෙන්නේ. විදර්ශනාවේදී තියෙන්නේ සිත එක එක අරමුණු ගන්නවා. ගන්න අරමුණේ සතිය තියලා සිත ඒකාග්‍රත කරනවා. ඒකාග්‍රත කරනවා. ඒක විපස්සනාව. විපස්සනාවේ ගන්න ඒකාග්‍රතාව චෛතසිකය. හැබැයි විපස්සනාවේ තියෙනවා ඒකාග්‍රතාවය සමතේ තියෙනවා. හැබැයි මේ ඒකාග්‍රතාවයේ මතින් තමයි අර විවිධත්වයේ ඔසේ දුවන හිත සටන් කරන්නේ. කාමච්ඡන්ද හිත නතර වෙනවා අර සතියේ තියෙන ඒකාග්‍රත ස්වභාවය නිසා. සටන් කළා ඒකාග්‍රතාවයේ උඩට එනවා කාමච්ඡන්දේ යට යනවා. අනික තමයි ඊට පස්සේ ඊළඟ අංගේ දැන් අපේ තියෙන්නේ සාමාන්‍ය ජීවිතේදී මල පයින් ගතියනේ තියෙන්නේ හරියට දේශයක්. ඔක භාවනා කරන මුල් දවස් ටිකේ තියෙනවා. ඒ කියන්නේ දැන් අර මුකුත් නැහැනේ කේන්ති යනවා. අනික දැන් මට පොඩි සද්දෙටත් මාව භාවනා කරගෙන යද්දි පොඩි සද්දෙටත් නිකන් ගැස්සෙනවානේ. එතකොට මල පයින්නවා මේ අය කොට්ටයක්වත් තියන්න දන්නේ නැද්ද හෝල් එකේ. හිමීට මේ දඩ බඩ ගාලා කොට්ට දානවා දොරවල් දිඩීස් ගාලා වහනවා අපි විඩ යනවානේ මේ. එතකොට අර මේ මල පයින්නවා මේ හරියට හදන්නේ නැද්ද දන්නෙත් නැහැ මේවා. නැත්නම් එහෙම නැත්නම් හිතනවා මේ මීට වඩා මං හොඳ තැනක් හදනවා කියලා ඊට පස්සේ එයා හදන්න යනවා භාවනා මධ්‍යස්ථාන. මුලයක් තියෙනවා නම් හදන්න යන්නේ නැහැ. ඒක එක්ක හදපු කෙනකින් අහගන්න එපා. අහලා ඒ අහගන්න ඕනේ හදන්න නැතුව හැදිච්ච තැනක ගිහිලා කරගන්නේ. ඌවා හදන්න ගියාම වෙනම දැන් බලන්නකෝ. දැන් මේ මං සක්මන් කරනවාසේ හරියන්න එපා. අර බිල්ඩින් එක කතා කරන්න ඕනේ මේවා කරන්න ඕනේ. ඔය කාගේ හරි හැදිච්ච තැනක ගිහිලා හිටියනම් ප්‍රශ්න නැහැනේ. කාගේ හරි කවන්නේ නැහැ. ඔය හැදිච්ච තැනකට ගිහිලා හිටියනම් වා හදන්න ගියාට ආයේ ඊට පස්සේ මම බැන් කරන්නේ පුළුවන් අතර මේ මම් බිසි මං සක්මන් පම්පරියන් කියලා කොහොම හරි කට් එක දාගන්න try කරනවා. නැත්නම් මේක ලේසි වෙන්නේ නැහැ. ඉතින් අද්දෙනවනේ ඇතුළේ. ඒ කියන්නේ ඒක වෙන්නත් ඕනේ. ඊට එතකොට තමයි දෙන්නේ ඔබ මේ භාවනා මධ්‍යස්ථාන හදන්න නැතුව හැදිලා තියෙන ඔය ඕන තරම් තියෙනවා ගිහිලා කරගනින් වැඩේ. ඕවා ඔය කොන්ක්‍රීට් බිස්නස් එක පටන් ගත්තාම ඒක ඉවර කරන්න බෑ මේක අපේට. ඒ ඉතින් අවශ්‍යතාවය එනවනේ. අවශ්‍යතාව වලට ඉතින් දැන් ගෙදරක නම් ළමයි දෙන්නයි නේ හදන්නේ පන්සලක ළමයි දෙන්නේ නෙමෙයි එන්නේ වැඩි වෙනවා. එතකොට ඉතින් හරි ඉතින් පන්සල් වල ඉවරයක් නෑ හදලා. ඉතින් එහෙනම් ඉතින් ඒ ප්‍රමාණයෙන් වැඩි කවුරුත් එන්න හොඳ නෑ ඒක ඇතුළට. එතකොට ඉතින් ඊට වඩා හදන්න ඕනේ නෑ තමයි ඉතින්. ඉතින් වැඩි වෙනවා ඉතින් ඒ අයට අවශ්‍යතා ඉෂ්ට කරන්න වෙනවා. ඉතින් එතකොට තමයි තේරෙන්නේ ඔය තියෙන තැනකට ගිහිල්ලා වැඩේ කරගන්න. ඒ හැදිලා තියෙන තැනකට ගිහිල්ලා ගුරුවරයෙක් ඉන්න තැනකට ගිහිල්ලා තමන්ගේ වැඩේ කරගන්න ඔය කලබල වෙන්න එපා. හරි තැන් හදන්න කියලා ඔබට ඔබේ වැඩේවත් කරගන්න හම්බෙන්නේ අර හරියටම කරන තැනක් හදන්න ගිහිල්ලා. හරියටම කරන තැන් නිර්මාණය කරන්න ගියාට පස්සේ අපිට තේරෙනවා ඒ බිස්නස් එක පටන් ගත්තට පස්සේ අපිට මේ කරගෙන යන ගමන කරගන්න හම්බෙන්නේ නැහැ. මේ විවේකී අපිට ගන්න හම්බෙන්නේ නැහැ. මොකද එකක් පිටිපස්සේ එකක් එනවා. එකක් පිටිපස්සේ ඒක ඉවරෙද්දී ඒක මේන්ටේන් කරන්න බෑ ඊට පස්සේ. ඒව කරනවා මේව කරනවා ඊට පස්සේ ජීවිතයක් නැහැ. ඉතින් එතකොට අපිට තේරෙනවා මෙන්න මේ විදිහට අපි කොහේ හරි තැනකට ගිහිල්ලා අපි හිමීට මේක
කරගෙන යනවා. අර අපිට කේන්ති යනවා. මොකද අපිට ඕන තරම් විදිහේ තරම් නෙමෙයිනේ හම්බෙන්නේ. අපි හිතන තරම්ම විදිහේ පිරිසවත්, හිතන තරම්ම ටයිම් ටේබල් එකවත්, හිතන තරම්ම රුචි නැති නිසා පොඩ්ඩක් කේන්ති යන ගතියක මොකද එක පැත්තකින් භාවනාව හරි ගිහිල්ලත් නැහැ. භාවනාව තාම හරි ගිහිල්ලත් නැහැ. ඒ වගේ මේ පැත්තෙන් සද්දත් වැඩි, කෑ ගහනවත් වැඩි. එතකොට මේ සතුටකින් නෙමෙයිනේ දැන් මුල් දවස් ටිකේ ඉන්නේ සතුටකින් නෙමෙයි. මොකද හරි ගිහිල්ලා නැහැනේ භාවනාව. අරමුණේ ඉන්නත් බෑ ගුරුවරයා කියන එකක් මට තේරෙනවා අහසයි පොළොව වගේ. මම පොළොවේ ඒක අහසි දේශනා වගේ ඒවා. මට මේක හුස්මක ඉන්න බෑ මේ කෙලින්ම හිස් තැනකුයි නිවනකුයි කියනවා. එතකොට නිකන් තවත් දුක හිතෙනවා. ලකෝ මට කවදා උතෙන්ටපත් වෙන්නද කියලා. කවදා මං ওই කියන ස්වභාවය ළඟ වෙන්නද කියලා. එතකොට අර පොඩි දෙයක් එක්ක තරහ යනවා. කේන්ති යන්න පටන් ගන්නවා. ඒ කේන්ති යන්න ගත්තට පස්සේ හැබැයි ඒත් එයා කමන්නේ ගුරුවරු මාරු කරන්නේ නැතුව කාගෙන මේක කරගෙන යද්දි අර එක දිගට නිකන් හුස්ම රැලි 10ක් 15ක් ඒක නිකන් සක්මන් මළුවෙත් එක දිගට සක්මන හරියද්දි නිකන් අන්න එනවා පොඩි ජොලියක්. පොඩි අමුතු ත්‍රිල් එකක් අමුතු සතුටක් එනවා. ඕක එන්න තව වැඩි වෙලාවක් අර අරමුණේ ඉන්න අර අභ්‍යන්තරයේම ලක සතුටක් එන්න ගන්නවා. ආන්ගේ ප්‍රීතියක් එන්න ගන්නවා. නිකන් වැඩේ කරගත්තා වගේ නිකන් බඩු සෙට් වුණා වගේ නිකන් බැලන්ස් එක ගත්තා වගේ ඇතුලේ බැලන්ස් එක ආවා. ඇතුලේ සතුට ආවට පස්සේ අර ඇතුලෙන්ම එනවා නිකන් අර සතුට ප්‍රීතිය. ආන්ගේ ප්‍රීතිය ආවහම දැන් කවුලන්නේ කෑ ගැහුවත් කමක් නැහැ. ඔය හරි අනුකම්පාවක් දෙන හැමෝම කෙරේ අනුකම්පාවක් එන්න ගන්නවා. කමක් නැහැ කොහොම හරි ඉන්න එකත් හොඳයි මේ වගේ තැනක. ඔය මොනවා හරි කර හරි කමක් නැහැ. භාවනා කරලා ඉන්න එකත් ලොකු දෙයක් නේ. මේ වගේ පරිසරයකට ඇවිල්ලා ඉන්නත් පින තියෙන්න ඕන කියලා. අර දැන් අර කේන්තිය නෙමෙයි. ටික තමන්ගේ අර කේන්තිය නැති වෙලා නිකන් කරුණාව පැත්තකින් මේ ඔක්කොමලව පේන්න පටන් ගන්නවා කරුණාවකින්. අර දැන් අර ඒ මොකද තමන්ගේ භාවනාව හරි ගියානේ අර භාවනාවේ යම් අර සමත පැත්ත අර එක දිගට ඉන්න පුළුවන් ගතිය ආවා. ඒකෙන්ම ආපු ප්‍රීතියත් එක්ක දැන් මේ මිනිස්සයා හරි හැමෝම එක hina වෙලා කතා කරනවා. හරි ඉස්සර මොනවත් බලන්නේ නැතුව හිටියේ. දැන් hina වෙනවා. හරි සතුටින් කතා කරනවා. මොකද එයා දැන් ඉන්නේ සතුටක. එයාට දැන් භාවනාවේ හරහා අර ප්‍රීතිය එන්න ගත්තා. නිසා අර ව්‍යාපාද ඒ යට ගිහිල්ලා අර පළවෙනි ධානයේ තියෙන ප්‍රීතිය මතුවෙන්න ගන්නවා උඩට. දැන් ඔන්න ඒකාග්‍රතියක් තියෙනවා ප්‍රීතිය තියෙනවා. ඊට පස්සේ දැන් ඔය දැන් හිතමු දැන් ඔන්න දැන් ඔය ප්‍රීතියයි ඒකාග්‍රතාවයයි ආවට පස්සේ යට යනවනේ කාමච්ඡන්දයයි ව්‍යාපාද කේන්ති යන එකයි අර අරමුණු හොය අදුවන ගතිය ඇතුලේ අර නැවත අරමුණු හොයන ගතියයි කාමච්ඡන්දයයි හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ කාමච්ඡන්දයයි ව්‍යාපාදයයි නැති වුණාට පස්සේ ඊට පස්සේ මහා හොරා කියලා බුදුහාමුදුරුවෝ කියන්නේ තිනු විද්දේ. මොකද හේතුව දැන් බුදුහාර උපමා ගන්නවා ත්‍රිපිටකයේ තියෙන බුදුහාර කියනවා දැන් කාමච්ඡන්දය කියන්නේ ණයක් ගත්තා වගේ. ගෙවන්න වෙනවනේ අනුන්ගෙන් ගත්ත දෙයක්නේ කාමච්ඡන්දය. ඊට පස්සේ ව්‍යාපාදේ කියලා කියට උදාහරණේ බුදුහාර ගන්නෙ මේ තුවාලයක්. ඔන්න ඔයගේ මට මතක නැහැ හරියට තුවාලයක් වගේ උපමාවක් ගන්න බුදුහාර නිකන් ව්‍යාපාදේ නිකන් හරි මේ හොඳ නොවිච්ච අසනීපයක් වගේ එකක්. හරි පීඩාකාරී බවක් තියෙන්නේ. ඊට පස්සේ තීන මිද්දේට ගන්න බුදුහාරෝ තීන මිද්ද ස්වභාවයට ගන්න උපමාව ත්‍රිපිටකේ ගන්නේ භාග්‍යවතුන් වහන්සේ විස්තර කරන්නේ තීන මිද්දේ කියන්නේ අර මිනිස්සෙක් මාලිගාවක් හදලා දිනවලු. ඒ මාලිගාවක් හදලා ඔක්කොම ජනෙල් දොරවල් අල්ලලා දින ඉතින් හොරු ඇවිල්ලා ඔක්කොම ගන්නවා කියනවා. ඒ වගේ තමයි දැන් ඔන්න භාවනා කරන් ඇද්දි කාමච්ඡන්දේ නැහැ. දැන් තරහ යන්නෙත් නැහැ. මෙන්න එකපාරට කිරා වැටෙන්න ගන්නවා. හිටගෙන නිදියන්න හිතෙනවා. මෙන්න අන්න මහා හොරා. දැන් දැන් බලන්න මල පැල්ලයිදි නිදිමත එන්නේ නැහනේ. මල පැල්ලයිදි එන්නේත් නැහැ. අර කාමයේ මතලයිදි නිදිමත එන්නේත් නැහැ. මෙන්න දැන් කාමේ නැහැ. දැන් එෆයාස් නැහැ, ලව් නැහැ, මුකුත් නැහැ. දැන් ඉතින් දොයි. හොගල බබානේ. නෑ අරව තියෙන කාලේ මොන්නනේ ඇවිස්සීලා ෆෝම් වෙලා ඉන්නේ නිකන් එනර්ජි වෙලා ඉන්නේ. ඔය දෙකම නැති වුණාට පස්සේ ඊළඟ ඔන්න මහා හොරාගේ වැඩ පටන් ගන්නවා. ඒකනේ භාවනා මධ්‍යස්ථාන වල නිකන් ගොඩාක් අය ඉන්නේ නිදිමතේ වගේ. අර දෙකම නැහැනේ. කාමච්ඡන්ද ව්‍යාපාදයක නැති වුණාට පස්සේ අමර නිදිමතක් එනවා. අර ඒකනේ මං කිව්වා අදත් අර එක ළමෙක් කියලා මට කිව්වා කියලා. උදේ දවල්ට කාලා ගියාට පස්සේ ආයේ එන්න හිතෙන්නේ නැහැලු. ඊ බුද්ධි යන්නම හිතනවලු නස්ටෝ. ඕල් එකට භාවනා ඉතින් අර ඇතුළට කිව්වා දද හෙට යනවා කියලා එනවා කිව්වා මං කිව්වා. එහෙම කියලා හලු එන්නේ. දැන් හෙට යන්නේ නැති දිගට පින්නයිට එයාලා කොහොමද එන්නේම නැහැ ඊට පස්සේ.
දිගටම ඉන්නවා කියලා තේරුනොත් ඉතින් එයාලා අර හිට යනවා නම් ඉතින් කමන්නේ අද දෙක දවසින් හරි ප්‍රයෝජනයක් ගන්න ඕන කියලා එනවනේ. අනිත් කට්ටිය හොදට බුදු කියන්න පටන් ගන්නවා. ඒක නිදි කියන්න පටන් ගන්නවා. ඒ අභ්‍යන්තරයේ අර කෙලෙස් නැති වුණාට පස්සේ මේකෙන් තමයි විඥානයේ ආගේ මේ පැවැත්ම ගෙනියන්නේ. ඒ නිසා මම දන්නේ බුරුමේදී කරන්නේ ඔය වගේ වෙලාවෙදී කියන්නේ පුළුවන් තරම් නෝටින් කරන්න මෙනෙහි කරන්න කියන විතක්ක ਵਿਚාර විතක්කේ දාන්න කියනවා. මම ඉතින් මේ ලොකුවට නම් මෙනෙහි කිරීමට එදත් කමන්නේ අරනේ අර නින්දර යනවා නම් ආය අර කයට හරි හිත දාගෙන ඉන්නවා කියලා දැනීමට වගේ පොඩ්ඩක් දැම්මත් ආයේ ඔක නැගිටින ගතියක් එනවා. අර නික වැක්කිරිලා නින්දට යන්න යනවනේ ගොඩක් අර. ඒ දැන් කාමච්ඡන්දේ නැති වුනහම අර ඔය ඊළඟ දුර්වලතාවේනේ ඇතුලේ තියෙන නිකන් අර නිදිමත ගතිය, ඈනුම් යන ගතිය, අලස ගතිය. අර දැන් බෑ ඇති අද ඕනේ නැහැ වගේ හැම වෙලෙම නිකන් අර මිදෙන ගතිය. ආන්ගේ ගතිය එන්න පටන් ගන්නවා. ඒකට ඉතින් ඒක එක සටන් කරන්නේ හොඳ චෛතසිකේ තමයි ਵਿਚාරය විතක්ක කියන එක. විතක්ක ਵਿਚාර විතක්ක කියන්නේ නැවත නැවත අර භාවනා අරමුණට හිත නංවන ගතිය කියන එක විතක්ක කියලා කියන්නේ. අර කය නම් අර කයටම නැවත අරමුණු කර ගන්නවා. හුස්ම අරමුණු කර ගන්නවා. ඒ අන්නේ විතක්කේට එන්න තීන විද්‍යට යන්නේ නැති ගතියක් එනවා. තීන විද්‍යේ යට යනවා විතක්ක චෛතසිකේ. දැන් ඔන්න අපි කිව්වා දැන් ඔය සටන් කරන විදිය කාමච්ඡන්දේ එක සටන් කරලා කාමච්ඡන්දේ යට ගිහිලා ඒකාග්‍රතාව චෛතසිකේ එනවා. ඊළඟට ව්‍යාපාදේ යට ගිහිලා ප්‍රීති චෛතසිකේ එනවා. තීන මිද්දේ යට ගිහිලා විතක්ක ස්වභාවයේ නැවත නැවතේ භාවනා අරමුණට නංවන ස්වභාවයේ හිත. ඊට පස්සේ තියෙන ඊළඟ නීවරණ තියෙන්නේ උද්ධච්ච කුච්ච. උද්ධච්ච කුච්ච කියන්නේ අර භාවනා කළා මෙහෙම හිස් වේගන යද්දි මෙන්න එකපාරට පරණ සිද්ධි මතක් වෙනවා. අනේ මං අම්මට බැන්නේවා මතක් වෙනවා. එයාලා මගෙන් ආදරේ ඉල්ලදි මං එයාව දාලා ආපු හැටි මතක් වෙනවා. අයියෝ ඒ ඒ වගේ මේ එකපාරට මේ භාවනා කරන් යද්දි එක සිද්ධි මතක් වෙන්න පටන් ගන්නවා. සමහරවිට ඕක මේ අම්මගෙන් කිරි බීපු ඒවා බව මතක් වෙන්න ගන්නවා. පුංචි කාලේ මතක එන්න ගන්නවා. කියන අතීතේ මෙහෙම ඇයි දැන් මොකුත් නැහැනේ හිස්නේ. හිස් වෙන්න මේක පුරවනවා මරණ මතක වලින් ඇවිල්ලා. සමහර ඒවාට මං අහුවෙලා පශ්චාත්තාප වෙනවා, දුක් වෙනවා. අනේ මං සමාව ගන්න කියලා කෝල් කරන්න හිතෙනවා. ඒව අද්දන්න හදන්නේ. නැත්තම් ඉන්න ගමන් අර මගේ එක ප්ලෑන් එන්න පටන් ගන්නවා. මෙහෙම කරනවා. මෙහෙම හරියන්නේ නැහැ. මගේ මධ්‍යමික හරියන්නේ නැහැ. මම රුවන්වැලි සෑය ළඟට ගිහලා භාවනා කරන්න ඕනේ. ওই වගේ එක ප්ලෑනින් එනවා ඉස්සරහට. වෙන භාවනා මධ්‍යස්ථානයකට පොඩ්ඩක් යන්න ඕනේ. මීටත් වඩා සයිලන්ට් තියෙන තැනකට. මීටත් වඩා නිකම් විවේකී තැනක් කොහේ හරි හොයා ගන්න ඕනේ කියලා මේ ඉස්සරහට එනවා එකව මවනවා. නැත්තම් අර පරණ සිද්ධි මතක් කරනවා. පරණ ඒ මගේ අතීත කියපු ඒවා, ඒ මිනිස්සු මට කියපු ඒවා. ඒ වගේ ඒවා හොඳට තේරුම් ගන්න මේ වෙලාවේ ඕවා නිකන් තමාරයට පෙර ආත්ම වල ඒවත් එන්න ගන්නවා. පෙර ආත්ම සංසාරගත සිද්ධි පවා මේ වෙන්න පටන් ගන්නවා. මේ ජීවිතේට සම්බන්ධම නැති සිද්ධි. ඒ මොකද අර අරමුණු නැති වුණාම සත්තත්තේ කෙලෙස් මමයට කෙලෙස් සත්තත්තේ උපදින්න තණ්හාව වේදෙන්න බෑ. දැන් මුකුත් නැති වෙන්න මොකද වෙන්නේ? අරව ඇද්දලා ඒ වාස්සේ උද්දච්ච කුච්චයට අසු කරනවා. සැකේ සහ පශ්චාත්තාපේ සහ අනසංසුම් වෙනවා ආයේ. අර මෙහෙම කරන්න ඕනේ. මේ ඉන්න ගමන් දැන් ප්ලෑන් කරනවා. මැසේජ් එක මේ යාළුවෝ හොයනවා. රුවන්වැලි සෑයල පැත්තේ කවුරුත් ඉන්නවද දන්නේ නැහැ. මම දන්න කෙනෙක් අනුරාධපුරේ වගේ. හරි නොසන්සුන් දැන්. මේ හරි දැන් මොකද්දෝ හදිසියක් ඇවිල්ලා මේ දැන් රුවන්වැලි සෑය ළඟට යන්න. ඉන්න බෑ හදිස්සි. නැගිටලා යන්නම හිතෙනවා. නැත්තම් රුවන්වැලි සෑයක එච්චර දුර ඕනෙත් නෑ නිකන් කුටියට හරි ගිහිල්ලා එන්න නිකන් හේතුවක් නෑ කුටියට යන්න හිතෙනවා. කලබලයි නැගිටලා නිකන් ඇති දැන් ඇති භාවනා කළා දැන් ඇති පොඩ්ඩක් වටේ ඇවිදලා ඉන්න වගේ නිකන් මොකක් හරි එකකින් අද්දනවා. කළාර නොසන්සුන් කරනවා. අන්න එතකොට කියනවා ඕක එක්ක සටහර භාවනා කරගෙන යද්දි එන්න අපිට අර මේ හරි සුඛ ගතියක් එනවනේ. අර මේ සක්මන් භාවනාවේ ලීලා තිබි කවර සක්මන් කරන් ඉදී හරි මිහිරියාව සුන්දර බවක් දැනෙනවා කියලා. ඒක තමයි සුඛේ පස්සද්ධිය. මේ කය සිත කය දෙකේ පස්සද්ධිය ආවහම අයේ සුඛේ එන්න අර නොසන්සුන් ගතිය මැකෙනවා. අර පශ්චාත්තාපය මැකිලා ගිහලා අර සුඛේ කියන චෛතසිකය සටන් කරනවා උද්ධච්ච කුච්ච නීවරණයත් එක්ක. උද්ධච්ච කුච්ච නීවරණය යට ගිහිල්ලා අර භාවනාවේන සුඛේ එන්න ගන්නවා. සුඛේ දැනෙන්න ගන්නවා. සිත කය දෙක සැහැල්ලු වෙලා යන්න ගන්නවා. ඒ සැහැල්ලු වෙන්න දැන් අපිට හිතෙන්නේ අර නොසා කලබල නැහැ. දැන් ඇති යන්න ඕන කියලා හිතෙන්නේ. ප්ලෑන් හැදෙන්නේ. අර මේකත් එක්ක මෙහෙම ඉන්න ගතියක් එනවා. නිකන් ඕන තරම් දැන් ඉන්න ආසයි වාඩි වෙලා හරි සක්මනේ හරි. ඒක හරි සුන්දරයි. නැතුව නිකන් ඉස්සරහට ගෙන ප්ලෑන්වත් පරණේ වත කරන් පශ්චාත්තාපවත් එන්නේ.
ඊට පස්සේ විචාර කියලා කියන්නේ මේ ඊළඟ දිනේ මේ විචිකිච්ඡාව කියලා කියන්නේ භාවනා කරන් යද්දී මේ එකපාරට මෙහෙම හිතලා මට අහන්න හිතෙනවා මේ මං මොකද්ද මේ මං යන පාර හරියද දන්නේ නැහැ. නැත්තම් මේක වැරදිලා දන්නේ නැහැ. මට මං කොහෙද දන්නේ නැහැ මේ ඉන්නේ. මම මේ ඉන්න තැන මං ගුරුවරයාගෙන් එක අහා ගන්නවා. ගුරුවරයා මට කියන්නේ නැති එක උන්වහන්සේ දන්නේ නැතුව ඇති මං ඉන්න තැන. මං ඊටත් වඩා උඩ දන්නේ නැහැ ඉන්නේ. මං ඊටත් වඩා උඩ දැනක අත්දැකලා දන්නේ නැහැ ඉන්නේ. උන්වහන්සේට කියන්නේ නැත්තේ එක්ක උන්වහන්සේ දන්නේ නැහැ මොකක් හරි නිකන් එක්ක මම වෙන ගුරුවරයෙක් ළඟට ගිහලා මේක අහ ගන්න ඕනේ. මම මේ මොකද්ද මම ඉන්න තැන මේක සෝවහන්ද සකෘදාගාමීද? නැත්නම් මට වැරදිලාද? අර මේ හිත නිවි යකඩ දැන් අපි තේරුම් ගන්න උඹේ තිබ්බ දුකක් තිබ්බනේ දැන් දවසින් දවස දුක අඩු වෙලා සැපයකට යනවානේ. ඉතින් ඕක ආයේ සැක කරන්න ඕනේ නෑනේ. ඕක තොරතුරු අහන්න ඕනේ නෑනේ. Tamanට තේරෙනවානේ හිටියට වඩා හොඳ තැනකට ගිහිල්ලා කියලා. තිබ්බට වඩා හිත Tamanට තේරෙන තිබ්බට වඩා නිවීමක් එනවා කියලා. ඉතින් ඒ ඇතිනේ. එතනින් යා මේක සෝවහන්ද මේක සකු르දාගාමීද මම යනවා හරිද මං ඉන්න තැන හරිද මං කොතනද ඉන්නේ. ඔය මම යට ස්මාර්ට් මමෙක් හදාන්න යන්නේ ඔය. ඔය ගෙවෙන මමයා තුල ආයේ මමෙක් සත්වත්වයක් නිර්මාණය කරගන්න හදනවා. මං ඉන්න තැන මට ඔබ වහන්සේට බෙද හරියට කියන්නේ මේකට කියන්නේ මොන ඥානෙ කියලාද ඥානයක්ද මේක? ඔය ආයේ මේ ගෙවෙන මමයා තුලින් ආයේ තව මමෙක් හදන්නනේ යන්නේ. ගෙවෙන සත්වත්වයේ ආයේ උපද්දව ගන්නනේ යන්නේ. ගුරුවරයා කියන්නේ නැතුනම ගුරුවරයා සැක කරනවානේ. ඒක තමයි අන්නකො තමයි විචිකිච්ඡා කියන ස්වභාවය. ඔන්න ඔය වෙලාවේදී Tamanට තේරෙනවා නම් තිබ්බට වඩා මට තේරෙනවා මං හිටියට වඩා මේ ඉන්න දැන හොඳ බව. හිටියට වඩා නිවීමක් තියෙනවා. ආන් ඒකම අනික ਵਿਚාරය. ඒකම ඇසුරු කරන් යන්නකො තව දිගට කරගෙන යන්නකො. ඒක තව ඒක තමයි ਵਿਚාර. ආන් ඒක එහෙම විශ්වාස කරලා සැක කරන්නේ නැතුව අර කරගෙන යන එක දිගටම ඒකම ඇසුරු කරනවා නම් ਵਿਚාරේ එදෙනවා නම් ਵਿਚාරය කියන්නේ ඒකම ඇසුරු කරගෙන ඉන්නවා. විචාරේ එන්න අර සැකේ නැතිලා යනවා. අන්න එතකොට ඔන්න ඔය විදිහට තමයි විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව කියන අංග පහ මෙහෙම උඩට එන්න පටන් ගන්නවා. කාමච්ඡන්ද ව්‍යාපාද තීරමිද උද්ධච්ච කුච්ච විචිකිච්ඡා කියන අර දුර්වලතා පහ යට යනවා. අන්න ඕක ඔන්න උතර තමයි අර පඨම ධානයේ ස්වභාවය. දැන් මං කියන්නේ දැන් ඕක මං හිතන්නේ අපිට ඕක මේ අත්දැකලා ඇති මෙතන ඉන්න ඔක්කොම යම් මට්ටමකින් හරි. ඔය ඒක තමයි මං කිව්වේ. යම් මට්ටමකින් කියන්නේ ඉදන්නකො ගෙදර හිටපුවා අපි දැන් ඉන්න අපි බලද්දි. මොකක් හරි පරිවර්තනයක් අපිට තේරෙනවනේ වෙලා තියෙනවා උඩ යට මාරු වෙලා තියෙනවා අපේ. එක තැනක ඉන්න බැරි අපි පොඩි දෙයකටත් මරා ගන්න හදපු අපි දැන් ඉවසන් ඉන්න හැටි දරන්න පුළුවන් හැටි. ඒ කියන්නේ මේ පඨම ධානයේ ලක්ෂණ මතුවෙන්න පටන් අරන්. පඨම ධානයේ තියෙන ලක්ෂණ ටික ඒක තමයි බුදුහාර මෙතන කියන්නේ මේ පළවෙනි ධානයක් කියලා එකක් තියෙනවා. ඒ පළවෙනි ධානයට ආවට පස්සේ Tamanට තේරෙනවා. ඒ කියන්නේ Tamanට තේරෙනවා මොකද්ද මන්ද තැම්පත් බවක් තියෙනවා ඒකාග්‍ර බව සුඛ හිත කය දෙකේ සැහැල්ලුවක් තියෙනවා. මොකද්ද ප්‍රීතියක් තියෙන්න පටන් ගන්නවා. කිසිම නිදිමතක් නැහැ, කම්මැලිකමක් නැහැ. හරියට අවදි වෙච්ච බවක් තියෙනවා. ඔන්න පඨම ඥානයේ ස්වභාවය. අන්න ඒක ආවට පස්සේ දෙනවා. හැබැයි මේ සැපේ ආවේ රූප බලලා නෙමෙයි. මේ සැපේ එන්නේ සද්ධාහලා නෙමෙයි. හේතුවක් නැහැ. කිසිම හේතුවක් නැතුව ප්‍රීතියක්, සැපයක්, තැම්පත් විවේකයක් ජීවිතයේදීලා. අන්න ඒක තමයි. ඒක තමයි ඔන්න පළවෙනි තමන්ගේ තුල හදාගත්ත හුදකලාව. බුදුහාර කියන පළවෙනි තමාගේ අභ්‍යන්තරික ශූන්‍යතාවය. මේ හුදකලා විවේකයක්. මේ විවේකයෙන් හටගත්ත ප්‍රීතිය සුඛයක් තියෙනවා. අන්න එතකොට යාර දෙනවා අනේ මෙච්චර සැපක් මගේ ඇතුලේ තිබිලානේ මම මේ කට්ටක් කාලා තියෙන එළියේ. කිරි හොදි කියලා පොල්ලෙලි කාලානේ එළියේ. හෙන්න සැප විඳින්න කියලා මම ගෑනු පස්සේ මිනිස්සු පස්සේ ඩ්‍රග්ස් පස්සේ කාමයේ පස්සේ දුවල යකෝ මේ කිසිම දෙයක් නැතුව මෙච්චර ආතල් එකක් තියෙනවනේ ඇතුලේ. ආයේ කාටවත් කඹරන්න ඕනේ නැහනේ. කිසිම ගෑණිය මිනිහෙ පිටිපස්සේ දුවන්න ඕනේ නැහනේ. ඩ්‍රග් එකක් පස්සේ දුවන්න ඕනේ නැහනේ. මේ නිතරංග ජයක් නෙදී කායකවත් තරඟ කරන්න ඕනේ නැහනේ. මොකද දැන් මේ පළවෙනි ධ්‍යානෙ කවුරු තරඟ කරන්නේ නැහනේ. ඔක්කොම තරඟේ තියෙන අර ගෑණි දාගන්නයි මිනිහා දාගන්නයි අර සල්ලි ටිකටනේ. දැන් නිකන් හිතන්න අපේ සහෝදරයෙක්වත් නිකන් ඇවිල්ලා මේ මට ඔබ වහන්සේ වගේ හරියන්නේ නැහැ. මම පළවෙනි ධ්‍යානෙ මම ඔබ වහන්සේට දෙකට යනවා කියලා කවුරුත් එන්නේ නැහනේ. ඔක්කොම අර නිකන් කාක්කෝ වගේ යන්නේ සල්ලි පස්සේනේ. ඉඩම් පස්සේ ඔය කාමයේ පස්සේනේ ඔක්කොම කපුට රෑන වගේ කේජු කණ්ඩ යන්නේ. මේකට ආවම කවුරුත් නැහැනේ තරම් කරන්න දෙවෙනි ධ්‍යානෙට අපිත් එක්ක. කවුරු සටන් කරන්නේ නැහැ මේකට. මේක සටනක් නැහැ. සටන් කිරීම අතහැරිුණාම මේක නිකන් එන්නේ. මේක නිකම්ම මතුවෙන සැපයක්.
කිසිම සඩනක් නැහැ. කිසිම තරගයක් නැහැ. හැබැයි අපි ෆුල් ජොලි එකේ ඉන්නවා. ෆුල් සූස්ති වෙලා ඉන්නවා. කිසිම ඇබ්බැහියක් නැහැ. කිසිම දෙයක් නැහැ. මේකේ කිසි හේතුවක් නැතුව ප්‍රීතිය. අන්න එක තමයි බුදුහාර මෙතන කියන්නේ මේ විස්තර කරලා තියෙන්නේ ආනන්ද භික්ෂුව ආධ්‍යාත්ම තුල සිට පිහිටවන්නේ තැම්පත් කරන්නේ එකඟ කරන්නේ සමාධිමත් කරන්නේ කොහොමද? පින්නත් ආනන්දේ මෙහිලා භික්ෂුව කාමයන්ගෙන් වෙන්ව අකුසල ධර්මයන්ගෙන් වෙන්ව විතක්ක ਵਿਚාර සහිත ප්‍රීති සැපේ ඇති පළවෙනි ධානයේ ලබාගෙන වාසය කරනවා. මෙතනදී මම අන්තිම වශයෙන් එක මැසේජ් එකක් කියන්නම්. දැන් මෙන්න මේ ඔය පළවෙනි ධානයේ ලබා ගන්න ගියව හේතුවක් නැතුවනේ මම සතුටේ ඉන්නේ. ඔය ඉන්න අතර තව ඕකේ දිගට ඔය පළවෙනි ධානයේ ඉද්දී ඕකෙත් පොඩි ගෙවෙන ගතියක් තියෙනවා. ආයේ එනවා පොඩි හුදකලාවක්. නිකන් පාළු බවක් ආයේ දැනෙන්න ගන්නවා. ඒ පාළුව ඔය ධානයේ ඉන්න ගියාට ඔය ධානයේ අපි හිටියට ඕක පොඩ්ඩක් ගෙවිගෙන යද්දී ආයේ එනවා නිකන් අර පාළු ගතියක්. ආන්ගේ පාළුවට පාළු වුණොත් ආයේ අපි ගිහිල්ලා එළිය ලෝකෙට ආයේ සිවුරු ඇල්ල යනවා. නැත්තම් පරණ එෆයාස් ආයේ පටන් ගන්නවා. එහෙම නැත්තම් අර ආයේ අහු වෙනවා ගිහිල්ලා අර ගුහැලියට. එතනදී ඔය පාළුවට පාළු වෙන්නේ නැතුව පාළුව වින්දනයක් කරගන්න ඕනේ අපි. අපිට තේරෙනවා දැන් හරි දැන් අර මුලින් තරම් වාව් නැති වුණත් අර නිකන් ඒකාග්‍ර බවත් එක්ක මොකද්දෝ තියෙනවා පාළුවක්. ඒ හතරවෙනි ධානයේදී ඔය හතරවෙනි ධානයට යද්දී ප්‍රීතිය නැහැ, සැපේ නැහැ. නිකන් එකක බවක් හා උපේක්ෂාවක් තියෙන්නේ. අන්න ඒක අගේ කරොත් ඔතනින් එහාට ගැඹුරට යනවා ආධ්‍යාත්මික ගැඹුර. හුදකලාව. ශූන්‍යතා. හැබැයි ඕකෙදි අනේ මේක දැන් එක දිගට ඉන්නවා දෙකට දිගට ඉන්නවා මේක ඇති වගේ නිකන් මේ පාළුවට පාළු වුණොත් එහෙම පාළුව කෙරෙහි තරහක් ඇති වුණොත් එහෙම එතකොට ආයෙත් ගස්සනවා ගිහිල්ලා ආය අර අනිත් පැත්තේ ලෝකෙ ලස්සනට පේන්න ගන්නවා. අන්න ඒ නිසා හොඳට තේරුම් ගන්න ඕනේ පළවෙනි ධානයේ ඉඳලා හතරවෙනි ධානයේ දක්වා මේ තව හුදකලාව ශූන්‍යතාව වැඩි කරද්දී එන්න පාළුව වැඩි වෙනවා. එන්න අභ්‍යන්තරයේ පාළුව වැඩි වෙනවා. ඒ පාළුවම නිවනක් කරගන්න ඕනේ. ඒ අභ්‍යන්තරයේ හුදකලාවම නිවනක් කරගන්න ඕනේ. ඒකම සැපයි. ඒකම සුන්දරයි. ඒතන් සන්තන් ඒතන් පනිතන් යදිදන් උපේක්ෂා. මේක ශාන්තයි, මේක ප්‍රණීතයි, මේක සුන්දරයි කියලා එයා ඒ දැක්ම එන්න ඕනේ මේ එතකොට තමයි මේක යන්නේ අර. නැත්තම් ආයෙ ගිහිල්ලා අහුවෙලා අපරාධය ආයෙ පාරක් මෙච්චර හොඳ ගමනක් ඇවිල්ලා කෙලව ගන්නවා වැඩි. මෙච්චර ලස්සනට හුදකලාවට ගිහිල්ලා ශුන්‍යතාවයේ නිර්මාණය කරගෙන යන අතරතුර අර පාළුව අගේ කරේ නැහැ. පාළුව සුන්දර ලෙස බැලුවේ නැහැ. ඒ පාළුව තුල තියෙන සැපේ දැක්කේ නැහැ. ඒ නිසා මෙන්න ඒක තමයි වැදගත් කෑල්ල වෙන්නේ. ඔය පළවෙනි ධ්‍යානෙට ගිහිල්ලා ඕකත් තියෙන ඔක ගෙවිලා යද්දි ආයි කාමයට වැටෙන්නේ නැතුව ඒ පාළුවම සැපක් ලෙස බලන්නයි ඕනේ. අන්න එතෙන්ට තමයි අර කමඨහන සුද්ධ වෙනවා කියන්නේ. ඒ යෝගාවචරය අන්න එතෙන්ට තමයි ගුරුවරයා හරියටම ඇනේ ගහන්න ඕනේ. එහෙම නැත්නම් ආයෙ ට්‍රැක් එක පයින්නවා. හොඳයි. අදට මම හිතන්නේ ওই ටික ඇති. අපි හෙට අනිත් ධ්‍යාන ගැන සාකච්ඡා කරමු. හැම දිනාටම තෙරුවන් සරණයි.